අපි මීළඟට සාකච්ඡා කරන්න යන්නේ බහුවන ප්‍රශ්න පත්‍ර අංක 3. හරි, මම හිතන්නේ පුතාලා ලකුණු බලාගෙන ලකුණු කී දේ දාගෙන ඇති. අපි බලමු කොහොමද මොනවද මේ ප්‍රශ්න පත්‍රයේ වාට වැරදිලා තියෙන තියෙන වැරදිලා තියෙන කියන එකත් බලමු. ඒ වගේම වාට අලුතින් ඉගෙන ගන්න තියෙන දේවල් මොනවද කියලා බලමු. හරි, මම හැමතිස්සෙම කියනවා ඔයාලට හරියට ප්‍රශ්න සංඛ්‍යාව බලන්න. හරි, 50න් කීයක් හරිද? 50න් 40ක් වඩා 40 45 අතර වෙනවා. මට ඒකත් කල් පුළුවන් මටම ඔයා ඉන්නවා. හරි, 50න් 20ට වඩා අඩුයි නම් ඔයා අසමත් වෙන තැනක තමයි ඉන්නේ දැන්. දැනට. හරි, අසමත් නෑ. නමුත් අසමත් වෙන ප්‍රතිඵලයක් වගේ තමයි. ඒක නිසා බලන්න 50න් 20ට වඩා අඩුව. මෙතන 20ක් හරි කියන බලන්න ඔයා 30ක් වැරද්දුවේ කොහොමද කියලා. හරි, 20ක් හරි ගිය එක නෙමෙයි පුදුමේ. 30ක් වැරද්දුවේ කොහොමද කියලා. එහෙනම් ඒ වැරදිච්ච 30 නැවත නැවත මේ කියන විවරණයත් එක්ක හොඳට අහලා බලලා Tamanට වැරදිච්ච තියරි කොටස් නැවත හොයාගෙන ඒවා පොත් පෙරලා බලලා නැවතේ තියරි කොටස් තහවුරු කරගන්න. හරි, ඊට පස්සේ අපේ ප්‍රශ්න පත්‍ර අංක 4ට යනකොට තවත් ඔයාලට යම් කරුණු ටිකක් අවබෝධ කරගෙන මේ පේපර් එකට මුහුණ දෙන්න පුළුවන්. හරි, ඉතින් අපි නැවත නැවතත් කියන්නේ ප්‍රශ්න පත්‍රේ කරන්න අවංකව අවංකව කරලා තමයි මේ දේ මේ විවරණයට ඇහුම්කන් දෙන්න අවශ්‍ය වෙන්නේ. හරි, දැන් බලන්න පළවෙනි එක කියනවා යම් ආපාංකේ මාන. හරි, මම මේ පොඩි පැහැදිලි කිරීමකුත් එක්ක යන්නම්. යම්මාපාංකය කියන එකෙන් අපිට හම්බ වෙන්නේ මොකද්ද? සූත්‍රේ F බෙදීම A සමානයි Y වාරයක් E බෙදීමේ. ඒතර E බෙදීමේ කියන්නේ වික්‍රියාව. වික්‍රියාව කියන එකට මාන නැහැ. හරි, එහෙනම් යම්මාපාංකේ මාන කෙලින්ම පීඩනීය මාන. එහෙනම් බලය කියලා කියන්නේ ML තීරණ 2 වර්ගඵලයේ L වර්ගය තමයි යම්මාපාංකේ මාන වෙන්නේ. ඒතර මේකට මේකක් කැපිලා ගිහිල්ලා අන්න එනවා ML ඍණ 1 තීරණ 2. හරි, යම්මාපාංකේ මාන. දැන් මේ වගේ වුතේ කලබල වෙන්න එපා. හරි, මුල් හරියේ තියෙන ප්‍රශ්න බොහොම ලේසි. නමුත් කලබල නොවී උත්තරේ හරියටම ගන්න. මොකද මේ ලොක්ෂුවර් ලකුණුනේ. හරි, අන්තිම හරියෙන් ප්‍රශ්නයක් හරි ගියත් මේ පළවෙනි ප්‍රශ්නේ හරි ගියත් එකම ලකුණු ප්‍රමාණය. හරි, ඒක නිසා මේවා ෂුවර් එකට හදන්න පුළුවන් ඒවා ඉවසීමෙන් හදන්න. කලබල වෙන්න එපා. ඊළඟට දෙවනි ප්‍රකාශය කියනවා බල පිළිබඳව කර ඇති පහසුම ප්‍රකාශ සලකා බලන්න. වස්තුවක චලනය පවත්වා ගැනීම සඳහා බලයක් අවශ්‍ය වේ. ඒ ප්‍රකාශය වැරදි. වස්තුවක චලනය පවත්වාගෙන යාම සඳහා බලයක් අවශ්‍ය වෙන්නේ. උදාහරණයක් ලෙස නිව්ටන්ගේ පරිණාමයෙන් කියනවා යම් වස්තුවක් මත බාහිර සම්පූර්ණ බලයක් ක්‍රියා කරන්නේ නැත්නම් උකෝයේ වස්තුව නිශ්චලතාවයේ තියෙනවා. නැත්නම් ඒකාකාර ප්‍රවේගයෙන් සරල රේඛීය මාර්ග ගමන් කරනවා. එතකොට එහෙනම් ඒකාකාර ප්‍රවේගයෙන් සරල රේඛීය මාර්ග ගමන් කරන අවස්ථාවේ සම්ප්‍රයුක්ත බලයක් නැහැ. ඒ වස්තුවම බලයක් අවශ්‍ය වෙන්නේ නැහැ චලනය පවත්වාගෙන. ඒක නිසා ඒ ප්‍රකාශය වැරදි. බෝලයක් විසිකල පසු එය විසිකිරීම සඳහා අතින්යදු බලය බෝලය මත දිගටම පවතී. ඒක වැරදි. බෝලය විසිකල අතහැරියාම පස්සේ ඒක ඉවරයි. යාට ලබා දෙන ප්‍රවේගය තමයි යාට දීන්නේ. ඒක වැරදි. ස්කන්ධය වැඩි කිරීම තොරණය යන ගුණිතර බලයක් ලෙස හඳුනු නොලැබේ. හරි, ඒක වැරදි. හඳුනු ලැබේ තමයි එන්න ඕනේ. ඒතර ABC සියල්ල අසත්‍ය වේ. උත්තරේ අංක 5 ABC සියල්ල අසත්‍ය වේ කියලා ගන්න පුළුවන්. හරි, ඊළඟට ප්‍රශ්න අංක 3. සමාන ස්කන්ධයක් ඇත ඇලුමිනියම් තඹ ලෝහ කුට්ටි දෙකකට CIC උෂ්ණත්වයේ රත් කර 0°C සෙල්සියස් වූ අයිස් තැබූ විට වැඩි අයිස් ප්‍රමාණයක් ජලය බවට පත් කරන්නේ දැයි දැනගැනීම සඳහා අපහසුදහන් කවර භෞතික ගුණාංගයන් අවශ්‍යද කියලා අපි අහනවා. අපි දන්නවා සමාන ස්කන්ධ කියලා තියෙන දිනවනේ. එහෙනම් මෙදී එක එක ද්‍රව්‍යවල විශිෂ්ටතාව පදාරක තමයි අවශ්‍ය. ඒතර විශිෂ්ටතාව පදාරක අඩු වැඩි වීම මත ඒ නිකුත්න තාප ප්‍රමාණය වෙනස් වෙනවා. එහෙනම් අපි දැනගත යුතු ආශීවන්නේ මොකද්ද? විශිෂ්ට තාප ධාරිතාවය. ඊළඟට කියනවා ප්‍රශ්න අංක 4. මෝටර රථයේ බැටරියක 12 වෝල්ට් මෝටර රථ බැටරියක විදුල ගාමක බලය 12 වෝල්ට් නතර අභ්‍යන්තර ප්‍රතිරෝධය 0.05 වේ. මෙම 10 ඇම්පියර් ධාරාවක් භාවිතයෙන් ආරෝපණය කිරීම සඳහා බැටරියට එදිය යුතු විභවාන්තරය. අන්න මේ අපිට කියන මොකද? මෙය 10 ඇම්පියර් ධාරාවක් භාවිතයෙන් ආරෝපණය කිරීම. ඒ කියන්නේ ආරෝපණය කරද්දී පුතේ ධාරාව එළියට යන්නේ නැහැ. ධාරාව කෝෂයේ ධනාත්මක තුලින් ඇතුළට එනවා. එහෙනම් ඔයා තේරුම් ගන්න ඕනි අන්නේ අවස්ථාවේ ධාරාව කෝෂය තුලින් ධනාත්මක තුලින් ඇතුළු වීමයි සිද්ධ වෙන්නේ. ඒක එහෙනම් මේ පැත්තට තමයි යන්නේ අයි ධාරාව. හරි, මේ පැත්තට යනවා. එතකොට ඔයාලට පුළුවන් ධාරා මේ පැත්තට යනකොට අභ්‍යන්තර ප්‍රතිරෝධය R නම් ඔයා දන්නවා V කියන එකේනා සමාන වෙනවා E ධන IR. E කියලා කියන්නේ වෝල්ට් 12යි, I කියන්නේ ඇම්පියර් 10යි, අභ්‍යන්තර ප්‍රතිරෝධය 0.05යි. එහෙනම් 12 ධන 0.05, ඒ කියන්නේ 12.05 වෝල්ට් තමයි මෙන්න මේ කියන වෝල්ටීය තාපය. පැහැදිලි? රයිට්. එතන ප්‍රශ්න පිළිතුරු අංකය 3. වර්ණාවලි මානයක් යොදාගෙන සුළු කෝණීය ප්‍රිස්මයක ප්‍රිස්ම කෝණීය සොයන පරීක්ෂණයකදී දුරේක්ෂයේ පිහිටුම් දෙකක් සඳහා ලැබුණු පාඨාංක පහත පරිදි 302.20යි 363.18
කිසිම කෝණේ අගය විය හැකි කියලා අපි අහන. හරි. දැන් බලන්න මෙන්න මෙහෙමයි කියලා දෙන කෝණ. දැන් මේ වගේ අවස්ථාවකදී අනිවාර්යෙන් මෙන්න මේ කියන දත්ත ටික ඔයා වෘතාකාර පරිමාණයෙන් ලකුණු කරගන්න. මොකද අපි දන්නවා බිංදුව සහ 360 කියන කෙනා තියෙන එකම ලක්ෂයකදී. හරි. එතන මෙතන බිංදුව, මෙතන 90, මෙතන 180, මෙතන 270, මෙතන 360. හරි. එතන මේගොල්ලෝ කියනවා 63. ඒ කියන්නේ මෙන්න මේ හරිය තමයි 63යි කලා 18 කියලා ගන්න. හරි. ඒ වගේම 300 කොච්චරද? 302. 302 කියලා කියන්නේ මේ හරිය. එතකොට 302යි කලා 20. හරි. එතන මෙන්න මේ දෙක යාකරා මෙන්න මේක තමයි කරගවිච්ච කෝණය. හරි. පැහැදිලි? එතන අපි දන්නවා මේ වගේ අවස්ථාවක කොහොමද හොයන්නේ කියලා. එතන මේ අවස්ථාවක අනිවාර්යයෙන් මෙන්න මේ කොටස වෙනම හොයාගන්නවා. මේ කොටස වෙනම හොයනවා. මේ කොටස ප්‍රශ්නයක් නෑ. කෙලින්ම 63යි කලා 18 තමයි. හැබැයි මේ කොටස වැක්තිවට 360 මේක අඩු කරන්න වෙනවා. 360 කියන එක නම් මම ලියනවා 359යි කලා 60 කියලා. ඒකෙන් අඩු කරනවා කීයක්ද? කීයක් අඩු කරන්න වෙන්නේ? 302යි කලා 20. අඩු කරාම මෙතන 40ක් කියලා එනවා. 9 2ක් ගියාම 7යි 5න් 0.5යි 57යි. මෙන්න මේක 57යි කලා 40යි මේකයි එකතු කරනවා. එහෙනම් අන්න 57යි කලා 40යි 63යි කලා 18යි එකතු කරනවා. 8යි 5 4 1යි 5යි. එතන මෙතන 0.1යි එකක් ඉතුරුයි 12යි. දෙකෙන් බෙදනවා කිසිම කෝණි ගන්න ඒක අංශක 60ක් වෙනවා. 50 දෙකෙන් බෙදුවම 25යි 25 8 දෙකෙන් 4යි 29යි. හරි. අන්න 60යි කලා 29යි තමයි ගන්න පුළුවන් උත්තරේ. එතකොට ඒකෙදි උත්තරේ විදිහට තියෙනවා 6 වෙනි එක 60යි කලා 29 කියලා. උතාලට ගන්න පුළුවන් ආසන පිළිතුරු අංකය කීයද? 4 කියලා. හරි. පුතේ විශේෂයෙන් මතක තියාගන්න මේ වගේ අවස්ථාවක පොඩ්ඩක් හරි කාලේ වැය කළා මේ වගේ සටහනක් කරනකම් ඔයාලට ගන්න හරියටම හදා ගන්න පුළුවන්. ඒකයි වැදගත් වෙන දේ. හරි. ප්‍රශ්න අංක 5 දක්වා අඩුපාඩු තියෙනවා නම් ඔයාලට පුළුවන් දැන් ඒ පිළිබඳ සටහනක් දාගන්න. හරි. හොඳයි බලන්න ප්‍රශ්නාංක 6 තියෙනවා පුතේ. අර කැපිටල් ආර් සහ සිම්පල් ආර්, කැපිටල් ආර් විශාලයි සිම්පල් ආර්ට වඩා. ඌ සබන් බුළු දෙකක් රූපේ දැක්වෙන පරිදි එකට සම්බන්ධ වී ඇත. මේ පිළිබඳව පහසහම් ප්‍රකාශ සරකා බලන්න. ලොකු බුබුළු තුළ පීඩනය කුඩා බුබුළු තුළ පීඩනයට වඩා වැඩි. ඒක වැරදි. අපි දන්නවා ඩෙල්ටා p සමානයි 2t බෙදී මාන. එතකොට අර අඩුවෙක් කිනාගේ තමයි පීඩනය වැඩි වෙන්නේ. එතකොට මෙතන කියන්නේ ලොකු බුබුළු තුළ පීඩනය කුඩා බුබුළු තුළ පීඩනයට වඩා වැඩි කියන එක වැරදි. බුබුළු දෙකේ පොදු පෘෂ්ඨ සිදුරුවහොත් ලොකු බුබුලේ සිට කුඩා බුබුළු දක්වා වාතය ගමන් කරයි. ඒක වැරදි. කුඩා බුබුළු තමයි පීඩනය වැඩි. ඒක නිසා කුඩා බුබුළෙන් තමයි පීඩනය වැඩි පැත්තෙන් අඩු පැත්තට ගමන් කිරීම සිද්ධ වෙන්නේ. පොදු පෘෂ්ඨයේ අරය කැපිටල් සිම්පල් ආල්ට වඩා වැඩි. ඒක හරි. සිම්පල් ආල්ට වඩා වැඩි, කැපිටල් ආල්ට වඩා අඩු වෙනවා. රයිට්. එතකොට එහෙනම් පිළිතුරු විදිහට ගන්න පුළුවන් C ප්‍රකාශය විතරයි. රයිට්. ඊළඟට ප්‍රශ්න අංක 7 පරිණාමකයේ කාර්යක්ෂමතාවයේ සෑමිටම 100% වලට අඩුවීමට හේතුව. මොකද අපි දන්නවා පරිණාමකයක් කිව්වහම අපි දන්නවා ප්‍රාථමිකයේ වෙනස් වෙන චුම්බක ශේෂ තීව්‍රතාවයට අනුරූපව ශ්‍රාවයක් ඇති වෙනවා ද්විතීයිකේ. ඇති වෙලා ධාරාවක් පේනවා වෝල්ටි තලයක් ඇති වෙනවා. එතකොට අපි දන්නවා මේ ශ්‍රාව බන්ධනය හරියටම කරගුණේ නැත්නම් ප්‍රාථමිකයෙන් දෙන ක්ෂමතාවයේ සම්පූර්ණයෙන් ද්විතීයිකෙන් ගන්න බෑ. ඒ වගේම කොයිල් රක්වීම මේ වගේ දේවල් වෙනවා. දැන් බලමු අපේ සහ හේතු ප්‍රාථමික දඟලේ රක්වීම. ඔව් ප්‍රාථමිකයේ රත් වුණාම පස්සේ අර චුම්බක ශේෂි මගේ දෙන ශක්තිය සම්පූර්ණයෙන්ම ද්විතීයකට ගමන් කරන්නේ. ප්‍රාථමිකයේ සහ ද්විතීයක දඟල ශ්‍රාව බන්ධනයේ ඇතිවන හානි. ඔව් ශ්‍රාව බන්ධනයේ හානි වුණාම පස්සෙත් ශක්තිය ගමන් කරන්නේ ධාරාවේ නිරන්තර විචලනය. ඒක වැරදි. ධාරාව විචලන වුණාම තමයි වෝල්ටීතාව වෙනස් වෙන්නේ. වෝල්ටීතාව වෙනස් වෙන්නේ නිසා තමයි අනිත් පැත්තේ මේ වෝල්ටීතාවය ප්‍රේරණය වීම සිද්ධ වෙන්නේ. හරි. ඒතර A සහ B කියන පිළිතුරු තමයි පාට ගන්න හැකියාව තියෙන්නේ. ප්‍රශ්නාංකට තියෙනවා මෙහෙම රූපේ දක්වන්නේ x නම් කෝෂයක් කරහා විභවන්තරයේ මැනීමට හැකි ලෙස අටවා ඇති විභවමාන පරිපථයකි. හරි. විභවමාන පරිපථයේ ඒ කෝෂයේ විදුලි කාම්බලයේ 2 වෝල්ට් වන අතරේ අභ්‍යන්තර ප්‍රතිරෝධ නොගිනි හැකි තරම් කුඩායි. PQ නම් විභවමාන කම්බියේ දිග 100යි 100 වන අතර එහි ප්‍රතිරෝධය 2.4ක් වෙනවා. x කම්බියේ x කෝෂයේ විදුලි කාම්බල 1.5ක්ද අභ්‍යන්තර ප්‍රතිරෝධ 1 යොබ්දි ගැලනෝමීටර තුලින් ධාරාවක් නොගලන අවස්ථාවේ PG දුර. ඉතින් මේක ලොකු ප්‍රශ්නයක් නෙමෙයි. දැන් ඔයාලට සමහර අනවශ්‍ය දත්තක් මෙතන දීලා තිනවා. හරි. එතන මේ විදිහට මෙයා 2 වෝල්ට්. හරි.
මෙන්න මේ කම්බිය හරහා තමයි ලැබෙන්නේ මේකට අභ්‍යන්තර ප්‍රතිරෝධයක් නැහැ කෝෂයට ඒක නිසා සමස්ත වෝල්ටීතාවය ලැබෙන්නේ මේ කම්බියට හරි එතකොට PJ දුර ගැලනෝමීට්‍රිය හරහා ධාරාවක් ගන්න නැහැ කියලා කියන්නේ කිලින්ම මෙන්න මෙහෙම ගන්න පුළුවන් K කියන එක කිනා අපිට ගන්නකොට විභව අනුක්‍රමණය K කියලා කියන්නේ මොකද දෙක බෙදීම කම්බියේ දිග මීටර් සෙන්ටිමීටර් 100යි එහෙනම් මේක වෝල්ට් මේක 100යි K කියන එක කිනා සමානයි දෙක වැඩි කිරීම 10^2 සෙන්ටිමීටර් වෝල්ට් පර් සෙන්ටිමීටර් හරි එතකොට මේකට එකේෂන් පහක් අවස්ථාව තමයි අහන්න මතක තියාගන්න කෝෂයේ අභ්‍යන්තර ප්‍රතිරෝධය තිබුණාට ඒක බලපෑමක් වෙන්නේ නැහැ ධාරාව ගමන් කරන්න ඇති අවස්ථාව නිසා සම්පූර්ණ අවස්ථාව හරි එහෙනම් 1.5 සමානයි K කියලා කියන දෙක වැඩි කිරීම 10^2 සෙන්ටිමීටර් වෝල්ට් පර් සෙන්ටිමීටර් වැඩි කිරීම මොකද්ද පුතේ L කියන එක කිනා ගන්න පුළුවන් හරි එතන මේ පැත්තේ වෝල්ට් කියලා යනවා 10^2 මෙහෙට හම්පස් 10 ගන්න දෙක වෙලා 150 වෙන 150 දෙකින් පිදුවාම සෙන්ටිමීටර් 70 සමාන වෙන්නේ සෙන්ටිමීටර් 75ක් තමයි මේ L කියන එක කිනා වලට ගන්න හැකියාවක් ලැබෙන්නේ උත්තරේ කියද පුතේ 4 පැහැදිලි නේද රයිට් ඊළඟ ප්‍රශ්න අංක 9 අපෙන් අහනවා චුම්බක ශේෂ්ත්‍රයේ ශුන්‍ය විමිටි ඩැත් කොහෙද කියලා. හරි. ඔයාලා තේරුම් ගන්න ඕනේ මේ වගේ කතිරයක් තියෙන දිහා කතිර දිශාවට ධාරාව තියෙද්දි කස්කරු කුණියමේ දකුණු අතේ මහ පැටැංගිල්ල ධාරා ගමන් කරන දිශාවට තාලුමහම ඉතුරු ඇඟිලි වලින් ලැබෙනවා චුම්බක ශේෂ්ත්‍රයේ දිශා. හරි. මම මේ චුම්බක ශේෂ්ත්‍ර චුම්බක වලලු මෙන්න මේ ආකාරයට අඳින්න. ඒතර මේකේ දිශාව වෙන්නේ මෙහෙමයි. හරි මේ විදිහට ගත්තාම පස්සේ මේ විදිහට තමයි චුම්බක ශේෂ්ත්‍රයේ දිශාව තියෙන්නේ right ඒක බාහිර චුම්බක ශේෂ්ත්‍රයේ තියෙන පුතේ මේ දිශාවට බාහිර චුම්බක ශේෂ්ත්‍රය මෙහෙ දුනහම මේ පැත්තේ කවදාවත් දාසිය ලක්ෂයක් ඇති වෙන්න බෑ ඒ වගේම දැන් මෙතනදි මෙහෙම තියෙනවා බාහිර චුම්බක ශේෂ්ත්‍රය මෙහෙම තියෙනවා මේ වැය අමතර චුම්බක ශේෂ්ත්‍රයක් ඇති වෙනවා ඒ වගේම තමයි මේ හරියේදී දැන් මෙහෙට චුම්බක ශේෂ්ත්‍රය මෙහෙට චුම්බක ශේෂ්ත්‍රය තිබුණාම මේ වැය සම්ප්‍රයුක්තයක් ඇති වෙනවා හැබැයි මෙන්න මේ හරියේ කොහේ හිටලක් තියෙන බුලුවන් බාහිර චුම්බක ශේෂ්ත්‍රයේ දිශාවට මේ මෙයාගෙන චුම්බක ශේෂ්ත්‍රයේ විශාලත්වයේ සමාන අවස්ථාවක්. එහෙනම් තියෙන්න පුළුවන් පැත්ත තමයි Q කියන ලක්ෂය තමයි මේ දිලා තියෙන වැන් වෙන්න හැකියාවක් තියෙන්නේ. හරි. එතකොට ඒ කාරණාව තේරුම් ගන්න පුළුවන් පුතලට ඒ සතහන ඇඳ ගන්න පුළුවන්. right? හරි. ඉක්මන් කරන්න. මීළඟට ප්‍රශ්නාංක 10 පුතේ අපිට කතා කරන්න තියෙන්නේ මෙන්න මෙහෙම කියනවා දාරිත්‍රක 1 P සහ Q තහඩු සරල ධාරා ජවසපේම වල සම්බන්ධ කර තහඩු අතරට S ද්‍රව්‍යයකින් සාදන ලද කුට්ටියක් ඇතුළත් කර ඇත. තහඩු අතර P සිට මනින් ලබන දුර X අනුව Y රාශියක විචලනය පෙන්වා ඇත. පහස් දහන් ප්‍රකාශ අතරින් නිවැරදි මොකක්ද කියලා අපි අහනවා. දැන් එතකොට අපි දන්නවා මේ ධාර්මිකයක් අතර මේ ඒකාකාර බැස්මක් තියෙනවා නම් විදුශේෂ තීව්‍රතාවය ඉන්න බෑ. අනිවාර්යෙන් විභවය තමයි ඒකාකාර බැස්මක් තියෙන්නේ. ඒ වගේම මේ මැද තියෙන කොටස තුන නියත විභවයක් තියෙනවා කියලා කියන්නේ ඒක අනිවාර්යෙන් මොකක් වෙන්න ඕනද? ලෝහයක් වෙන්න ඕනේ කියලා තේරුම් ගන්න පුළුවන්. හරි. යනුව S ලෝහයක් සහ Y අක්ෂයේ Y කියන කෙනාගේ නිරූපණය මොකද්ද? විභවය කියලා තේරුම් ගන්න අපිට හැකියාව තියෙනවා. right? ප්‍රශ්නාංක 11 රූපේ පෙන්වා ඇති විභවමාන පරිපථයේ සන්තුලන අවස්ථාව ලබාගෙන ඇත. පහස් දහන් ප්‍රකාශ සලකා බලන්න. විභවමානයේ සන්තුලන අවස්ථාව ලබාගෙන තියෙනවා. හරිද? P කේ විභවමාන කම්බිය තුලින් සහ Y කෝෂය තුලින් ගමන් කරන එකම ධාරාව. එක වැරදි. හරි? P Q වලින් ගමන් කරන එක ධාරාවක් සන්තුලන වුණාම පස්සේ Y කෝෂය හරහා ධාරාවක් ගමන් කරන්නේ නැහැ. ඒක නිසා ඒ ප්‍රකාශය වැරදි. හරි. ඊළඟට B ප්‍රකාශ කියනවා Y කෝෂයේ අභ්‍යන්තර ප්‍රතිරෝධය වැඩි වුවොත් සන්තුලන අවස්ථාව ලබා ගැනීමට L හි වැඩි අගයක් අවශ්‍යයි. ඇත්තටම ඒ ප්‍රකාශයත් වැරදි. හේතුව තමයි සන්තුලන අවස්ථාවේ Y කෝෂය හරහා ධාරාවක් ගමන් කරන්නේ නැති නිසා ඒ අභ්‍යන්තර ප්‍රතිරෝධයෙන් බලපෑමක් ඇති වෙන්නේ නැහැ. හරි. ඒක නිසා ඒ ප්‍රකාශයත් වැරදි. X ප්‍රතිරෝධයේ අගය වැඩි වුවොත් සන්තුලන අවස්ථාව ලබා ගන්න L සඳහා වැඩිවීමක් වැඩි යගයක් අවශ්‍ය වෙනවා. ඒක හරි. මොකද හේතුව x ප්‍රතිරෝධයේ වැඩි වෙනකොට විභවමාන කම්බිය හරහා නැත්තම් ඔව් විභවමාන කම්බිය හරහා ලැබෙන විභවය අඩු වෙනවා. විභවය අඩු වුණාම විභව අනුක්‍රමණයත් අඩු වෙනවා. එතකොට සන්තුලන දිග සඳහා වැඩි යගයක් අවශ්‍ය වෙනවා. ඒ ප්‍රකාශය හරි. එතකොට C ප්‍රකාශය පමණයි සත්‍ය 4 වෙනි පිළිතුර. හරි.
ඊළඟට ප්‍රශ්න අංක 12 කාලින් 30 සමානයේ බිඳුවේදී එක්තරා විකිනිශීලී සාම්පලයක අඩංගු විකිනිශීලී න්‍යාස්ටි ගන්න එන්න ඕනේ. හරි. T කාලයකට කාලින් T සමග ක්ෂය වූ න්‍යාස සංඛ්‍යාව එන්හි විචලනය වඩාම හොඳයි. දැන් පාඩම මේ කටපාඩම නිසා ළමයි කෙලින්ම න්‍යාස සංඛ්‍යාව අඩු වෙලා යන්නේ. කියන්නේ පවතින න්‍යාස ප්‍රමාණය සම්බන්ධ ප්‍රශ්න ටික අහන්න පුළුවන්. හැබැයි මෙතන දිහානේ පවතින න්‍යාස ප්‍රමාණය නෙමෙයි සෑදෙන න්‍යාස ප්‍රමාණය. ඒතකොට සෑදෙන න්‍යාස ප්‍රමාණය ආරම්භයේ බිඳුවයි. හරි. එන්නේ මේ ප්‍රමාණය වැඩි වෙනවා. ඒතර එහෙම පිළිතුරකට තියෙන්නේ දෙවනි පිළිතුර. හරි. ඊළඟට ප්‍රශ්න අංක 13 තමයි ටිකක් හිතන තියෙන ප්‍රශ්නයකට තියෙන්නේ. හරි. බලන්න ළමයි ප්‍රශ්න අංක 13. දැන් මෙතනදී මා තේරුම් ගන්න මෙන්න මේ කාරණාව. මේකේ ධාරාව ගමන් කරන්නේ කොහොමද කියන ආකාරය. දැන් එතකොට මේ කම්බි කොටස් දෙකක් තියෙනවා. මෙන්න මේ විදිහට අපි ගමු නේද? සම්පූර්ණ වෘත්තයක කොටසක් මෙතන තියෙන්නේ. හරි මෙහෙම තියෙනවා. දැන් අපි හිතමු දැන් මෙයා හරහා I1 ධාරාවක් යනවා. මෙයා හරහා ගමන් කරනවා I2 ධාරාවක්. ඒතර වාට අනිවාර්යෙන් පැහැදිලි වෙනවා මේ දෙන්නාගේ දැන් අතර කේන්ද්‍රය කියලා ගත්තහම මේ කෝණේ තීටා කියලා ගමු මේ කෝණේ ඇල්ෆා කියලා ගමු ඕනනම් 360 වෙන තීරය කියලා ගන්න පුළුවන්. හරි දිශාව වැදගත්. ඒතර මෙන්න මේ චුම්බක කේන්ද්‍රයෙන් චුම්බක සාවකණත්වයේ ගන්නේ මහවට ඇඟිල්ල අර ඉතමෙන්ල ටික දාලා ගමන් කරන දිශාවට දැම්මහම මහවට ඇඟිල්ලෙන් චුම්බක ශීර්ෂ දිශාව දෙනවා. එහෙනම් මෙන්න මේ විදිහට. එහෙනම් ඇතුළට. හරි. එහෙනම් කතරයක්. ඒතර කතරයක් නම් B1 කියලා ගමු අපි. හරි B1. ඒක ගන්නේ කොහොමද? මියුනෝන් ටයිබෙදීම 2r තමයි සම්පූර්ණ වෘත්තයක. ඒක මෙතනදී තීටා ප්‍රමාණයක්. එහෙනම් තීටා බෙදීම 2.5 කියලා ගන්න පුළුවන්. ඒ වගේම අනිත් එක්කිනාම නැතිනම් ඩොට් එක. එහෙනම් ඒක ඩොට් එක. මේක B2 කියලා ගන්න පුළුවන්. මියුනෝන් i බෙදීම 2r වැඩි කිරීමේ ඇල්ෆා බෙදීම 2.5. හරි. ඔය විදිහට ගන්න පුළුවන්. එතකොට ඩෙල්ටා B කියලා කියන්නේ මේ දෙන අතර අන්තරය ඩෙල්ටා B සමානයි. එතකොට මේ මියුනෝන් i බෙදීම මෙතන 4.5r කියන එක කියලා මෙලෙ ගන්න පුළුවන්. 4.5r කියන එක මෙලෙ ගන්න පුළුවන්. එතන කීටා කියන්නේ කවුද? ඒකයි වැදගත් වෙන්නේ. හරි සමා වෙන පොඩ්ඩක්. මෙතන i1, මෙතන i2, මෙතන i ගන්න බෑ. i1 බෙදීම i1 වැඩි කිරීම තීටා ඍණ i2 වැඩි කිරීම ඇල්ෆා කියලා තමයි එන්නේ. දැන් ඇල්ෆා සහ තීටා සම්බන්ධ කරගන්න වෙනවා. ඔබ දන්නවා කුඩා වෘතචාපයක දිග අපිට අවශ්‍ය නම් මේ කෝණය තීටා නම් මේ දිග r නම් හරි මේ දිග r නම් මේක l චාප කොටස දෙක කියලා l සමානයි r වැඩි කිරීම තීටා. ඒ වගේ ඔයාලට පුළුවන් තීටා සඳහා ප්‍රකාශනයක් ගන්න. තීටා කියලා කියන්නේ කවුද? l බෙදීම r. එහෙනම් චාප කොටස දෙක l1 කියලා දීලා තිනවා. ඒක ඔයාලට පුළුවන් මේක ඩෙල්ටා b සමානයි μ0 හරි μ0 4.5r i1 වැඩි කිරීම තීටා කියන කෙනාට ලියන්න පුළුවන් කවුරුද? l බෙදීම r. හරි. ඒතර l1 බෙදීම r කියලා ගත හැකි අඩු කිරීම. ඒ වගේම l2 බෙදීම මෙතන i2 කියන කෙනා තියෙනවා l2 බෙදීම r. ඔන්නේ සම්බන්ධය දකින්න. ඒතර r කෙලෙට ගත්තාම පස්සේ අන්න ඩෙල්ටා b කියන කෙනා එනවා μ0 4.5r වර්ගය කියලා ගන්න වෙනවා වර්ගය i1 l1 වෙන i2 l2 කියලා ගන්න හැකියාව. පැහැදිලි? ඔන්නෝම තමයි ගාන හදාගන්න අවස්ථාව තියෙන්නේ. හරි. ඉතින් ලොකු ගානක් නෙමෙයි නමුත් තේරුම් ගන්න පුළුවන්. පුතාලට දැන් අවස්ථාව තියෙනවා ගාන පැහැදිලිව හදාගන්න. තේරුම් ගන්න. හොඳයි. ඊළඟ ප්‍රශ්න අංක 14 තියෙන පුතේ රූපේ පෙන්වා ඇති තාර්කික පරිපථයේ පිළිබඳව කර ඇති පහසුකම් ප්‍රකාශ කළකා බලන්න. හරිද? දැන් මෙතන තියෙන බලන්න N ద్వාරයක් නේ. N ద్వාරයක දෙකම එක වුණොත් තමයි නේද? අවුට්පුට් එක එක වෙන්නේ. නැත්තම් බිඳුවයි. එතකොට අවසානයේ සමස්ත ධාතුවේ NAND NA ND NAND ద్వාරයක්. හරි. එතකොට දැන් මෙතන P එකයි Q එකයි වුණාම N ద్వාරයෙන් එලිට එක එනවා. හැබැයි නොට් එකක් තියෙන නිසා බිඳු වෙන්නේ. ඒතර පරිමාණ ප්‍රකාශය වැරදි. ඊළඟට P එකයි Q බිඳුවයි වුණාම P සහ Q දුන්නාම N ద్వාරයේ අවුට්පුට් එක බිඳුවක් වෙනවා. හැබැයි බිඳු උනාට එළිය අවුට්පුට් එක F කියන එකක් වෙනවා. එහෙනම් P ප්‍රකාශය හරි. P සමානයි බිඳුවයි Q සමානයි බිඳුවම ඒකේ විරුද්ධ ආකාරය. එතනදිත් අවුට්පුට් එක එකක් වෙන්න ඕන. නමුත් මෙතනදි බිඳු වෙලා තියෙන්නේ B ප්‍රකාශය විතරයි හරියට. හරි. එතකොට ප්‍රශ්න අංක 15.
hari, dan mevagi pertanyaan kami gula kelar, thamar daru terunga naya mev pertanyaan, api dekala tiennu, hari, itu yang matangati agen mang hematisnya mendara itu yang kita dikiri nama, berdekat ini putala, hari ini mei, mukadde sambandu thawi, mami ke bina sah karak dekini, nama tevi ke dekini purdu bi, hari, ek tierni ini ala bagan, nanti kini pramani mat, right, itu mevi dikiri dekata, minat tisai volt kini, posiye tiennu, hari, ini pasi, mitena tunai om, mitena dhari trakyak tiennu nama. Apa para itu nanti naikom kini petirodi akti ya nama apa para dhalit juga akti. Orang mana kat sana pertanyaan ni ni ni. Hari, dah itu apa je pain nama main panik pada dia dekha meha ha darah bangkalan kerana tu naikom. Mereka tu naik microfarad, mereka tu naik microfarad. Hari itu, itu kau tu. A sah B kira kira kau tu. Ini main tunggu ni petirodi, baru ni tanai. Alat tunggu ni petirodi, baru ni tanai. Ini main dikau. Ini main tu nana switch check up darah ti. Hari itu. Jadi main switch check up. Paling banyak apa yang akan nama, muka ada A sah biadri ibu antri hani, B erida VB, switchnya sangat urut, hari. Paling banyak hani switchnya biurut tak pasti muka, tapi biurut tak ini mereka off kalat, hari. Jadi hima kat dah, mana main paripati itu kita dahara bangka mangkaran ni, dahara bangka mangkaran itu main petiru dahara ibu antri akhir ini, ini nama main dahara itu kalau dahara dah samaan, ibu ibu itu nikah dekat nipah tiada, kalau mianhara dahara tai bolti, kalau mianhara dahara tai bolti. Itu kotor. Esok hari lakshatur ibu antri ini, mana mekila, volt dahar, mukut meja hal hal ibu antri, nanti. Hari itu, ini pasi meja sanggul itu orang orang mukut meja mekik dana yang mekik rina itu, no mekik mekik hal hal udah asin pun ham pasi mekik hatur ibu antri ini, ni ibu antri bintu. Hari, ni ibu antri dahar atau sah, bintu atau mai bintu. Hari, terhadiri terpilter angke kita putih dahar tai bintu ay dihati ini filter angke tu nih. Balan mekik tika tapi amaru dah dini plasnya. Sangkiati itu unsi asuhatai hertson siren nalar bak nada keramin keramin dunia perawatan ini kalau hek siras bidya kat dekat ke perbegin polisiat langgar polis ratyak langgar ratah sah badak kiatan ohi sitakan sini niksa kiat asin lugasum sangkiati dan mekapat lamai mekiri kalabel dan dunia perbegin company sangkiati nihut keramin nishal bidya kat ini oleh bidya kat ada api tip api teh ini mukadde metunsi itu siapa kene sangkiati ni mukakari sah perbegin taman dihalen sangkiati teh hari hebei mihem badi lah. Terapi dah hanya sangkia tu, mungkin bintir atau sangkia, dekam sama. Hari, kalau bintir perawatan ini mereka, ada ahli cikamani, mungkin dari cikamani bintir perawatan. Orde, api dah hanya bintir perawatan ini mereka sama, api dah hanya dekam mereka, mungkin bintir nisshat. Ini nama, atau memang kita manusia negosiasi macam ni. Hari, hebat ya, dengan api yang wahana ni hitiya nak hari. Hari, api yang wahana hitiya nak, api negosiasi cuma ada kahen pulang. Tukar muka tu, ya negosiasi ni kahen, mereka ada ni kahen, dekam negosiasi cuma ada kahen pulang. Mungkin hebat, manusia nisshat lagi. Hari itu dekat ni saya, lebih ni kesan kita itu, terus bina bina sang kita lebih ni, tapi daru mereka kalbel villa, depan tandang pun, terus lugu sun permaini putih bintu, right? Dah hati ni perasan ni, widya agar ini sanaya ke dandang, tapa sanaya ke tapa sebi masa dah, bahu tapa itu pasina sekasma dakwaat, saya lupa kalau ni kita apa yang kita kira online itu, eh sambad ini suku kita di pasangan perkasa selaka balan ni, mih humali hari nak pelak tulen balan ni, beri kahaya kuti tulen kuti re tulen tabah agam, oh beri kahaya. Beri kaya, putih itu lebih agak termai. Malay hening agak berat kerana PQ hidiga adu agaknya kuita kes itu hari itu ni berdiri. Kebetulan di PQ adu agaknya pun ham selek itu usaha tanpa mana agak nabe. Hari ini sah PQ adu hidiga dulu adu agaknya pelah hari yang ne. Hari ini agaknya sanaya ke dalamnya pariwara ni kemudian bishita apda adu dulu agaknya putih beri dulu agaknya pahwi cikaran. Muka deh ikman terap. Beri nanti beri. Terapi perkasa itu tidak lama esok di bima situ. Right? Ilang ada perbincangan ke dah at, mereka tiga pada kata perbincangan, ini lakshya apa yang akan nama, ini dapat ayat yang arah simple, evan, sanaya ke walal lagi, hari ini walal le, dalam keu aropanya, keikah akal sebiar tibiat, ini walal le kendre sitte, akshya dulu x, sejauh x dulu hil, ini keu aropanya tabayat, mana ananti sejauh ini keu aropani mal lakshya ke nama sudah kalau tu kar, ti meten akan ini e lakshya berhela, ada ananti yang kini aropani beli kerana hari, ini hari ke laki ni. Ini nama metan di gula kerana faham lagi. Nama metan dua kilo lagi ada ni. Yang mevi di sini katanya, kami metan arm kilo dia nanti ini mana. Jadi minyak ini delta kilo arah opini yang kapi katanya tuh dia. Delta kilo arah opini saya metan itu lebih banyak kilo lagi. Nama v kilo katanya, kami one kilo kamu. Iki apa? Katanya f f sine delta kilo di dia makau tu simple lah. Kalau delta kilo kini arah opini, delta kilo kini arah opini informan yang kapi lada mai make kilo kilo hari. Hari ini nama mulu lebih banyak kilo lagi ada. Iki apa? Katanya f f sine Mereka tu mana ni? Mereka ini, mereka ini, mereka ini. Kalau hari epsilon, beri kiri mana? Delta Q, itu na R beri kiri kena. Beri kiri mana? N. Kalau mereka tu mana? Q kira dia.
hari ina v kene kena samana 1 yata 4 5 silent q widima a ether meka simple q gen wedi kela hama eka thamai puthe mokak bala patthada kari bawata patwe hari ether metana r padayak aduwe etoda thumini ithuru thama api ganne mokakda 1 yata 4 5 epsilon not r capital q simple q kela prithuru ganna puluwa right honda ඊළඟ ප්‍රශ්න අංක 19 ඒකත් වැදගත් සංඛ්‍යා ප්‍රශ්නයක් බලන්න රූපේ පෙන්වා ඇත්තේ නියත f සංඛ්‍යාතයේ නිකුත් කරන ධ්වනි ප්‍රභවයකින් මෙම ධ්වනි ප්‍රභවය ඒකාකාර කෝණික ප්‍රභවයකින් වෘත්තාකාර මාර්ග ගමන් කරන සිටි ඕහි සිටින නිරීක්ෂකයා ශ්‍රෝණි වන සංඛ්‍යාතයේ කාලයත් සමග වෙනස් වෙනවා පුතේ ඇත්තටම ඕල් නිරීක්ෂකයෙක් ඉන්නකොට මේ නිරීක්ෂකයා සහ ප්‍රවේග සංරචන නිරීක්ෂකයා සහ ප්‍රභවයේ ආගම රේඛාව සහ ප්‍රවේග සංරචන එකිනෙක ලම්බකයි එහෙනම් නිරීක්ෂකයාට සාපේක්ෂ ප්‍රවේගයක් ඇති වෙන්නේ නැහැ නිරීක්ෂකයා සහ ප්‍රභවය අතර සාපේක්ෂ ප්‍රවේගයක් නැහැ එහෙනම් ඩොප්ලර් ආචරණයක් ඇති වෙන්නේ නැහැ ඒක පිළිතුරු අංකය මොකද සංඛ්‍යාත වෙනස් වෙන්නේ නැහැ හතර තමයි වට පිළිතුරු කියලා ගන්නෙ right ප්‍රකාශ විදුලිත ආචරණයේ සම්බන්ධයෙන් සිදු ඇති පහසුතාව ප්‍රකාශලකා බලන්න විදුලි චුම්බක තරංග වල සංඛ්‍යාතය වැඩි කරන විට ඇතිවන ධාරා විශාලත්වය වැඩි වෙනවා ඒක වැරදි නේද ධාරා විශාලත්වයෙන් අපි සංඛ්‍යාතය වැඩි කරුත් එහෙම වැඩි වෙන්නේ නැවතු විභවය එහෙම නැතුව ඉලෙක්ට්‍රෝන වල ධාරා විශාලත්වය වැඩි වෙන්නේ නැහැ හේතුව අපි දන්නවා ප්‍රෝටෝන වැඩි ප්‍රමාණයක් පැතිරුණොත් තමයි ඉලෙක්ට්‍රෝන වැඩි ප්‍රමාණයක් ගැලවෙන්නේ ඒතකොට ධාරා වැඩි වෙන්න නම් පතන වෙන ප්‍රෝටෝන වල තීව්‍රතාව වැඩි වෙනවා එහෙනම් ඒ ප්‍රකාශය වැරදි එක් ප්‍රෝටෝනයක් සංඝටනය වන්නේ එක් ඉලෙක්ට්‍රෝනයක් සමග පමණක් වන අතර ශක්තිය ඉලෙක්ට්‍රෝන බාධිත ස්පෝටෝන නැති වෙයි. ඔව ඒක ඇත්ත. හරි. උපකල්පනයක් විදිහට අපි ඒක කියුවා. දේහලී සංඛ්‍යාතයෙන් ඉලෙක්ට්‍රෝන ලෝහ පෘෂ්ඨයෙන් ගැලවීම සඳහා අවශ්‍ය කරන අවම ශක්තිය. අවශ්‍ය ශක්තිය සහිත වන ප්‍රෝටෝන සංඛ්‍යාවද ඒකත් හරි. ඒතකොට B සහ C තමයි මේ වැරදි පිළිතුරු. රයිට්. ප්‍රශ්න අංක 21 PN සඳි දියෝඩයක විභව බාධකයක් ඇතිවෙන හේතුව විභව බාධකයක් ඇති වෙන හේතුව දෙපැත්තේ දනස හරින ආරෝපණ නැතිවීම සංදිය අසර දනස හරින ආරෝපණ සාන්ද වීම පිළිතුරු අංකය මොකද්ද පහ හරි ඉතින් මේවා ඇත්තටම අපි ස්ටඩි පැක් වලදී ගොඩක් කතා කරලා තියෙන කාරණා තමයි හරි හොඳයි ප්‍රශ්න අංක 22 කෘෂ්ණ වස්තුවක් සහ කෘෂ්ණ නොවන වස්තුවක් සම්බන්ධයෙන් සිදුවන පහසුතාව ප්‍රකාශ සරකා බලන්න කෘෂ්ණ වස්තුවක් කරන සියලුම පලාසයන්වල තරංගායමසෙ විද්‍යුච්චුම්බක තරංග විමෝචනය කරන ලබන වස්තුවක් පමණ ඒක වැරදි මොකද හේතුව සියලුම තරංගායමන්වල විකිරණ අවශෝෂණය කරන එකට අපි කියන මොකක්ද පූර්ණ කෘෂ්ණ වස්තුවක් කියලා කෘෂ්ණ නොවන වස්තුවක් කෘෂ්ණ නොවන වස්තුවේ විමෝචකතාවය කියන වැඩි ඒක වැරදි හරි විමෝචකතාවය කියන්නේ මොකද්ද එකම උෂ්ණත්වයේ පවතින කෘෂ්ණ වස්තුවකින් විමෝචනය කරන ප්‍රමාණය පල්ලෙහාට දැම්මා එම උෂ්ණත්වයේ පවතින කෘෂ්ණ නොවන වස්තුවකින් විමෝචනය කරන ප්‍රමාණය උඩද එතකොට ඒක අනිවාර්යෙන් උපහෝ එකට වඩා අඩු වගේ කෘෂ්ණ වස්තුවකට නම් ඒක එකයි එතකොට වැඩි කියන එක වැරදි හරි එතකොට දැන් ඒ සහ B දෙකම වැරදි කළු රළු කෘෂ්ණ මත අවශෝෂණය කරන හොඳ විමෝචකද වේ ඔය එක හරි එතකොට එහෙනම් කෘෂ්ණ නොවන වස්තුවක විමෝචකතාවය එතන වඩා වැඩි නෙමෙයි මොකක් කියලාද අඩුව කියලා හරි ඒක අපි පන්තිදී හැදුවා ඔයගන්නත් එක්ක හදාගන්න පුළුවන් මෙතන හරි අඩුවයි කියලා ඇත්තේ සමහර ප්‍රින්ටින් වල අඩුවයි කියලා ඇති කෘෂ්ණ නොවන වස්තුවක තමයි විමෝචකතාවය එතන වඩා අඩුවයි කියන එක වෙන්න ඕනේ එතකොට B සහ C තමයි නිවැරදි ප්‍රකාශ වෙන්නේ රයිට් එතකොට දැන් බලන්න මෙතන B සහ C කියලා කියන්නේ පිළිතුරු අංකයේ තුන හරි එතකොට එතන ලියන්න පොචේ විමෝචකතාවයේ සමානයි කියලා ඉරිකැලන්ට උඩින් ලියන්න යම් උෂ්ණත්වයක පවතින කෘෂ්ණ නොවන වස්තුවකින් විකිරණ පිටකිරීමේ තීව්‍රතාවය විකිරණ පිටකිරීමේ තීව්‍රතාවය බෙදීම එම උෂ්ණත්වයෙන් පවතින කෘෂ්ණ වස්තුවක් මගින් විකිරණ පිටකිරීමේ තීව්‍රතාවය right අනෝදික දාගන්න පුළුවන් හරි ඉතින් අපි මේවා ඒ පාඩම්වල ගොඩාක් ගැඹුරට සාකච්ඡා කරා හරි ඔයාලට පුළුවන් දැන් අලි පාඩම් තිබුණා නම් එතනින් එහාට වාසිය දේවල් ටික බලගන්න ඊට පස්සේ ළඟ ප්‍රශ්න යමු හරි හොඳයි මේ ළඟට අපි බලමු ප්‍රශ්න අංක 23 හරි මෙන්න මෙහෙම කියනවා තාපගතික පද්ධතියක් විසින් කරන ලබන කාර්ය ප්‍රමාණය W වන විට එම පද්ධතියේ ශක්තිය ඉහළ යන ප්‍රමාණය ඩෙල්ටා යු මග නිරූපණය කරේ. පහත් දක්වන ප්‍රකාශ වලින් කවරක් සත්‍යද කියලා අපෙන් අහන්නේ. ඒ කියන්නේ අසත්‍යව හතරක් තියෙනවා. පළවෙනි එක කියනවා ඩෙල්ටා W සමාන ඍණ ඩෙල්ටා W ඩෙල්ටා U සමාන ඍණ ඩෙල්ටා W වන්නේ සමෝෂ්ණ ක්‍රියාවලිය. පුතේ සමෝෂ්ණ ක්‍රියාවලියක උෂ්ණත්ව වෙනසක් නැහැ. උෂ්ණත්ව වෙනස බිඳුවයි. ඒතර උෂ්ණත්ව වෙනස බිඳුවයි නේ ඩෙල්ටා W තමයි බිඳුවක් වෙන්නේ. නමුත් මේ ප්‍රකාශයේ මෙතන තියෙන එක වැරදි. ඩෙල්ටා U සමාන ඍණ ඩෙල්ටා W වන ස්ථිරතාවපේ ක්‍රියාවලියක් සඳහායි. පුතේ ස්ථිරතාවපේ කිව්වෙ මොකද්ද? අපි දන්නවා ඩෙල්ටා Q සමානයි ඩෙල්ටා U ගැන W කිව්වහම ස්ථිරතාවපේ කියන්නේ ඩෙල්ටා Q බිඳුවක් කියන එක. එහෙනම් අන්න ඩෙල්ටා U කියන එක කිනා සමාන වෙනවා ඍණ ඩෙල්ටා W. හරි ඒ ප්‍රකාශය හරි. ඩෙල්ටා U සමානයි ඩෙල්ටා W වන්නේ සමෝෂ්ණ වැරදි සමෝෂ්ණ
hari ikan berdiri ini delta U sama delta W ini istilah tapi kalau ikan terjadi, ia sambandnya kisah satu mega terjadi, hanya pilih dua angka maka dapat dek. Ilangan balang, nah, pertanyaan ke visi hati nama, ektra himakridi kawak himumat lissa ya min tamaksi atau bramani mesidui, memaruh pe dakwaite bramani mana awasta atau adal sidi dekaki. Arambi di dayat vidaha bramani mana ayek kisahnya bahir balat ayamakin teror dayat thakula gani. Memang sambandnya sebagai pahasnya prakas raka balan. Bramana aksi istilah itu dulu aduan bayi, awasnya itu guru ni aduwi, koning pravegi bayi. Obekat bramana aksi nanti lalu dulu aduan ham pasti, awasnya itu guru ni aduwi lah bramana cahal, ni muka dewi ni bramana ini bayi bayi, no koning gambe itu asal seperti anu. Bahira biawar tiak biawar, operan ni sah arambi koning gambe itu asal boleh, dar saman nuwi, ini saman bi, thamai bi, no ni ikut sah bi prakashe, beradi. Mehdi alam tak berbanding cahalak sakti awasan berbisnis saman begitu. Ia kerana di muka dihitu dayat hulaga ni mesti kerana kalau ni sa awasan berbanding cahal sakti alam itu noda beri bi maksud dengan. Tetapi pelit ruang ke apa tak kira. Ini paman yang sakti begini pelit ruang ke ek. Prasna ke visi paha pelibalin L1 L2 saha. Reki prasan tawa L1 L2 mana loh dekak seni katoh samband kerana sanggup tandak sah dayat. Memang dalu dekak begini dia hari tani dandi prasan tawa sanggup ke sana prakash. Hari. Rapi dana mah, then, apit macam mana kita hegi ni, hari, L1 degree kini kat taham, ya agi alpha 1 na, ya agi prasar ni mana pramana ya, apit kamu delta L1 kira la, eh na delta L1 samaan ay, L1 alpha 1 delta T, eva game, delta L2 kira kat taham, tapi na agi L2 alpha 2 delta T, itu kuter. Then, me dalu dekha benu ing idri pat kena tani ekena agi delta kia dek delta L kia dek kena samaan benu one me delta L one dana delta L kaat dha two te. Ne de, eh na me dek ekatu kira ham deng. Tuh delta L kira kena e dan dek dike L hari L kira ganne puluang L bar ya alpha me dek kiri iwa delta T ta. Hari me kali ganne puluang mukadde L1 alpha 1 delta T ta dana L2, L2, delta T. Delta T tak kira khati ke? Bila ni apa? Ia kat eh, he nan? Alpha kira kira ni L1, L1 dana, L2, L2, L kira kira dana dek ini mesti ker? L1 dana, L2. Hari, nang orang ni dia hari kalau peluang ni kini utre ide, hatar ini, right? Ada agan, heka, hari. Ilangan pertanyaan ke visi hai lama ini mehmati ya nama. Mehi dakwaite P1, Q1 sah P2, Q2 yana. Kambi tirah sumber te pilih mata pahai CMS ini ke pravegi ini calon ini kita kiyawak ete. Chumba ke sese tevtha ve kai teslat pahat dia te prakas rakabal. Kambi dekam mamdishar calon ini kelafot nama yomra vidudara shunni. Balamu api me kambi dekam. Tole deh metane terunggal nol me kambi dekam calon ini kelafdi me ki mamdishar. Mehi te tamai calon ini kelaf. Hari ini disahar channel ini kan. Itu orang terunggal ni orang ni mereka vidut jangan boleh pernah disah. Untuk hamba kedan kalau mana awal cikal ni dapat mati kita mangkiu. Hari tu mangsa ini study technique dia apno lasan tu. Muka nanti kan. Channel ini disah. F B I. Hari dah setali tu lada mai tien ni. Mereka bam disah orang channel ini kan ni. F mehet, B mehet, dara mehet. Terus na. Mana meter kosia ketiwi orang meba. Meter nak kosia ketiwi orang meba. Hari terus itu orang kosia ketiwi. Terus mereka kosia dekat. Samantara gatai, hari samantara gatai, mana mana itu tiada mana, kucerat deh, nama yang yang kita pati rodi, terus nama yang yang pati rodi akti tiada mana, mana itu yang duduk gambar leh, kauan pulua, ini kauan ni kau mana, E saman I B L V, hari B B kira kian ni ekar, hari kiri M L kira kian ni kau cerita hantar I, pravegi, bahar, hari, terus mana, ni, terus yang ni sah, mana sentimeter, mana sentimeter dah hari ni. Hatar lebih, dah hari na hatar kira apa dikali lebih, ni sentimeter meter kira ni pe, terus yang nuwak kita hampas si, terus ni nuwak, terus ni deka beri kiri, dah hari na tu naik, terus hatar apa hisai, hisai beri kiri dah hari na hatar ni kian deka beri kiri dah hari na tu naik, volt mana aktif, hari, terus ni agit te voltage, ni agit te voltage,
මෙතන 2 ඕම් ප්‍රතිරෝධයක් තියෙනවා මෙතන 2 ඕම් ප්‍රතිරෝධයක් තියෙනවා එතකොට මේ කරා ධාරාව ශුන්‍යයි කියන එක වැරදි හරි කම්බි දෙක එකිනෙක ප්‍රතිරුද්ධ දිශාව චලනය කළොත් තමයි මහා විදුල ධාරාව ශුන්‍ය වෙන්නේ ඔව් හරි ඒ කතාව හරි මොකද හේතුව කම්බි දෙක දිශා දෙකට චලනය කරොත් එහෙම විදුල ධාමල දිශා දෙකක් වෙනවා එතකොට සමස්ත වෝල්ටීයතාව වෙනස බිඳුවක් හරි දැන් අපි මේක මෙහෙට වුණොත් එහෙම මේක වෝල්ටීයතාවය ඔන්නම වෙනවා එතන මෙතන හරි මේ විදිහට මෙතන සාපේක්ෂ මෙතන ධන මෙතන සාපේක්ෂ මෙතන ඍණ එතකොට සමස්ත වෝල්ටීජ් එක වෙනස කියක් වෙන බිඳුවක් වෙන එතකොට ධාරාවක් ගමන් කරන්නේ මේ ප්‍රකාශය හරි බිඳුවැෂම් බිඳුවයි බිඳුවැෂම් 2 මිලි ඇම්පියර් විදුල ධාරාවක් 9 යෝම් හරහා ඇතිවන්නේ කම්බි දෙකම වමන චලනයේ විදිහට හරි බලමු කම්බි දෙකම වමන චලනයට විදුල ධාමල දිශාව අපි දැන් හෙව්වා සමාන්තරගත වුණා කියලා වෝල්ටීතාව වෙනසක් වෙන්නේ නැහැ හැබැයි මෙතන 2 මෙතන 2 සමාන්තරගත වුණාම 1 හරි එහෙනම් මෙන්න මේකට කර්චප් දැම්මහම සමස්ත වෝල්ටීතාවයේ 2 වැඩි කිරීම 13 හරි I බාරයක් සමස්ත ප්‍රතිරෝධයේ මේ 2 1 මෙතන 9 ඔක්කොම කීයද 10 එහෙනම් මේක මෙහෙට එනවා 0.2 13 කියන්නේ මිලි ඇම්පියර් සමානයි මොකද්ද I එහෙනම් ඔන්න ඔයාට මිලි ඇම්පියර් 0.2 කියලා විදුල ධාරාව හොයාගන්න පුළුවන්. ඒ අනුව පැහැදිලි වෙනවා B සහ C පිළිතුරු සත්‍ය වෙනවා. හරි හදාගන්න පුතේ එකටක් ගාලා ඒක යටින් මෙහෙම ලියන්න සන්නායක කම්බියක් චුම්බක ශේෂ්ත්‍රයක චලනය වන විට විදුත්ගාමක බලයක් ප්‍රේරණය වේ එම විදුත්ගාමක බලයේ දිශාව සුරත් නියමේ භාවිතයෙන් ලබාගත හැකි right hari rona prashna anka 26 tamai api e sakatcha karaye hari ඊළඟ ප්‍රශ්න අංක 27 අපි සාකච්ඡා කරන්නේ මෙහෙම කෙලවරක් සංවෘත නලයක් සරසුලක් සමග කම්පණය කිරීමේදී පළමු අනුනාදික L නෝට් වන අතර තෙවන අනුනාදික L නම් ආන්ත දෝෂයේ කොහොමද කියලා අපි අහනවා. දැන් ළමයි ගොඩක් වෙලාවට මම ප්‍රශ්න පත්‍රේ ළමයි කරා දැකපු දෙයක් තමයි මේගොල්ලෝ මේ දෙවනි එක තෙවන නෙමෙයි දෙවන කියලා ඇන්නේ. හරි එහෙනම් සම්පූර්ණ වැරදි මතක තියාගන්න පේපර් එක කියවද්දී පේපර් එකේ තියෙන ප්‍රශ්න තමයි කියවන්නේ. ඒක ඔයාගේ හිතේ තියෙන ප්‍රශ්න කියලා හරියන්නේ නැහැ. හරි. ත්‍රියනුව ගත්තාම ප්‍රශ්න අංක 27 අපි බලමු. මෙන්න මේ විදිහට තියෙනවා කොහොමද ඔයාලට එතකොට පළමු අනුනාදික හරි මෙන්න මේ විදිහට එන්නේ මූලිකය කෙලවරක් වසා ඇති කියලා කියලා තින්නේ එතකොට කෙලවරක් සංවෘත නේද එහෙනම් මේ දුර L0 එතකොට ලැම්ඩා විදීම 4 කියන එකේනා සමානයි L0 නෙමෙයි L0 ධන E අද්දෝෂිකුත් තියෙනවනේ තෙවන අවස්ථාව කියලා කියන්නේ මෙන්න මෙහෙම හරි කොහොමද 1 2 ඔන්නෝම 3 හරි ඔන්නෝම නෙන්නේ එහෙම නම් මෙතන තියෙනවා ලැම්ඩා බෙදීම 1 2 3 4 5 ලැම්ඩා බෙදීම 4 ඒවා 5ක් සමාන වෙනවා L ධන it නොකයි සම්බන්ධ. එහෙනම් මේ සම්බන්ධතාව දෙක බෙදන්න පුළුවන් නැත්නම් ලැම්ඩා උත්තර කරන්න පුළුවන් ලැම්ඩා බෙදීම 4 අපි උත්තර කරමුකෝ. මේකෙ නිමේ තියෙන්නේ. මේ පැත්තේ එනවා L ධන E මේ පැත්තේ එනවා L ධන E බෙදීම කවුරුද 5 කියලා. හරි. ඉතින් මේක ඊ තමයි අපි අහන්නේ මේක 5 L0 ධන 5 E සමානයි L ධන E වෙනවා මේක මෙහෙට එනවා 4 E සමානයි L ධන 5 L0 E සමානයි L ධන 5 L0 බෙදීම කීයද හරි එහෙනම් ඔන්න උත්තරේ කියද පුතේ උත්තරේ 2 හරි ඉතාලම පැහැදිලි මේවා බොහොම පරිස්සමෙන් හදන්න කලබල වෙන්න එපා හරි ඊළඟට ස්කන්ධ M සහ R ආරණ සිලින්දරයක් කප්පියක් වගේ සැහැල්ලු අවිතන තන්තුවක් ආදන ස්කන්ධයේ මොන වස්තුවක් එළුවා ඇත ආරම්භයේදී මේ ස්කන්ධයේ පොළොව මත එච්චුස් එකකින් තිනව මේ ස්කන්ධයේ පොළොව මත පැමිණිලි ආයත් කර ගන්නා ප්‍රවේගයේ වල්නේ හරි මේ සිලින්ඩරයේ භ්‍රමණය වෙනවා කියලා කියලා තියෙනෝනේ හරි ප්‍රශ්නේ පොඩි අඩපාඩුවක් තියෙනවා නමුත් අපි මේ දැන්දි සිලින්ඩරයේ භ්‍රමණය වෙනවා කියලා තමයි සැලකුවේ නැත්නම් ඉතින් වර්ගමූල 2 gh කියලා කෙලින්ම ගන්න පුළුවන් හරි අපි හිතමු සිලින්ඩරයේ භ්‍රමණය වෙනවා කියලා හරි එහෙනම් මේ mgh කියන විභව ශක්තිය සමාන වෙනවා මේ සිම්පල් ලෙන්තින ස්කන්ධය ලබා ගන්න චාලක ශක්තිය ධන අර සිලින්ඩරේ භ්‍රමණ චාලක ශක්තියට
hari enak bagiai i omega wargiya dana bagiai simple m b wargiya samaanai simple m g hari ohomane inne hari indara bagiai i kiyala kiyanne mokadda bagiai mr wargi prave v samaane r wage omega samaane v bedima r ehenam v wargiya bedima r wargi hari dana bagiyak m b wargiya dana samaanai mgh hari indara mekata meka kapili yanawa hari hatarin wedi karamu okkoma meka hatarin wedi karanawa meka hatarin wedi karanawa meka hatarin wedi etara meka hatarin wedi karahama metere enawa capital m v varga hari dana hatarin wedi karahama 2i m v varga samaana wenawa 4i mgh ta hari v varga ilida ganna puluwa v varga ilida gaththama capital m dana 2i simple m samaanai 4i mgh ena v kiyana ekkena samaanai vargamoola athule 4i mgh medi capital m dana 2i simple m ohom uttare ekata thiyena kiyeda puthe pinithuru ankiya 4 pahedilida wate itham pahedilida eka therum ganna puluwa hada ganna hadu naththam eka ඊළඟ ප්‍රශ්න අංක 29 හැමදාම ආනෙදී ප්‍රශ්නයක් නේද? නක්ෂත්‍ර දුරේක්ෂයේ සාමාන්‍ය සිරුර මාරුවේදී කාච ගතර පතරේ 60යි කෝණික විශාලන 3ක් නම් උපනිතේ කතා. එහෙනම් නේද? F0 දාන FE සමාන 60යි F0 බෙදීම FE සමාන 3යි. සුළු කරාම උත්තරේ කීයක් වෙනවද? 15 cm වෙනව නේද? Alright. උපනිතේ අහන්නේ ආ. එතකොට ඊළඟට 30 වෙනි ප්‍රශ්නය අහනවා ශබ්ද වා ශබ්ද විකාශන යන්ත්‍රයක ක්ෂමතාවය 5 වෝල්ට් සිට 10 වෝල්ට් දක්වා වැඩි කරනු ලැබේ 10 වෝල්ට් දක්වා වැඩි කරනු ලැබේ එවිට ද්වල තීව්‍රතාව මට්ටම වැඩි වෙන ප්‍රමාණය. ඒතුරා දන්නවා P හරි මේක අමුතු දෙයක් නෙමෙයි P සමානයි මොකද්ද නැත්නම් මේ හරි ක්ෂමතාවයේ මෙදීම 4/5R වර්ගයේ තමයි I කියලා කියන්නේ. ඒකට මොකක් හරි අවස්ථාවක දැන් මේ පළවෙනි අවස්ථාවේ I1 කියලා ගත්තොත් එහෙම I1 වෙනුවට අපිට P ආදේශ කරන්න පුළුවන්. 4/5R වර්ගයේ නේද? මොකද දුර වෙනස් වෙලා නැහැ නේ. එනම් මුල් අවස්ථාවේ b1 සමානයි 10i log i1 වෙනුවට p ආදේශ කරාම 5 මෙදීම කියලා i0 කියලා ආදේශ කරමු. එනම් b2 සමානයි 8 10i log 10 මෙදීම i0. හරි මේක එක මේක දෙක මේකෙන් මේක අඩු කරනවා. එතකොට delta b සමානයි 10i log නේද මේකෙන් මේක අඩු කරාම ලැබු අඩු කිරීමේදී බෙදෙනවා එතකොට 10 බෙදීම 5 බවට පත් වෙනවා 2යි. එතකොට ඩෙල්ටා B සමානයි 10i log 10 පාරෙන් 2. නමුත් ඔහොම උත්තරයක් නෑ තියෙන්නේ මේ 10 එකට ගන්නවා log 10 පාරෙන් 2 10 උත්තරය ඇවිල්ලා කීයද පුතේ? 2. හරි 2 බව තේරුම් ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මෙතන ටිකක් පැටලෙන තැනක්. මේකේ උත්තරය ඇත්තටම එකපාරට පැටලෙන්න පුළුවන් දෙක තමයි උත්තරේ. හරි. මේකේ අහන්නේ මෙහෙමයි. කෙලවරක් වසා ඇති ඒකාකාර කේශක නලයක රසදිය කඳක් මගින් වාතය සිරකර ඇත. රූපයේ දක්වා ඇති පරිදි නලයේ සිරස්සක්ෂය සමග තීටා කෝණයක් සාදයි. එහි අගය බිඳුවේ සිට 360 දක්වා වෙනස් වන විට වායු කඳේ දිග L වෙනස් වන ආකාරය. හරි. පරිස්සම් වෙනුන දිග අහන්නේ පීන්නේ නෙමෙයි. හරි. එතකොට මෙන්න මේ විදිහට ගත්තාම දැන් කොහොම තිබුණාම කිලිම ප්‍රශ්නයක් නැහැ. හරි. මේ අවස්ථාවේ කෙලින් මේ අවස්ථාවේ දැන් උපරිම පීඩනයක් තියෙන. H රෝජි. හරි. උපරිම පීඩනයක් තියෙනවා කියන්නේ අවම දිගක් තියෙනවා. ඒතර මේ විදිහට ඇන්ගල් කරනකොට ඔයාලට තේරෙනවා දැන් මෙහෙම ගත්තහම මේ දුර H කියලා ගත්තොත් එහෙම අතුරට බලපාන මේක තීටා නක්. හරි මේ දුර H sin තීටා. sin + තරයේ විදිහට වෙනස් වෙන්නේ. වෙනස් වෙන්නේ. එතකොට හරි ඔහොම ඇවිල්ලා මේ අවස්ථාවට ආවම තමයි අවම පීඩනයක් තියෙන්නේ. කියන්නේ අංශක 189න් පස්සේ අවම පීඩනය. ඒතර ඒක මොකද්ද? මේ අවස්ථාවේ phi relays තමයි ගන්න වෙන්නේ. එහෙනම් අංශක 180 අවස්ථාවේ අවම පීඩනයක් තියෙනවා කියන එකනේ උපරිම දිගක් තියෙනවා. එහෙනම් අංශක 180 අවස්ථාව උපරිම දිගක් තියෙන කිවිනි පුතේද පුතේ? කිවිනි පිළිතුරේද පුතේ? දෙවෙනි එක. හරි. මොකද හේතුව දැන් මෙතන එකපාරට දැන් පීඩනේ අපි ගත්තොත් එහෙම එන්නේ උත්තරේ 4. හැබැයි අපි අහන්නේ පීඩනේ නෙමෙයි. හරි. අහන්නේ මොකද්ද? දිග. නලයේ දිග
පීඩනයේ ප්‍රතිලෝම සමානුපාතිකයි. ඒ අනුව ගත්තහම පස්සේ පුතේ කිවෙන එකද දෙවැනි එක තමයි නිවැරදි පිළිතුර වෙන්නේ. සංවෘත කාමරයක් තුළ ජල වාෂ්ප යම් ප්‍රමාණයක් අන්තර්ගත වී ඇති නමුත් සන්තෘප්ත වී නොමැත. මෙම කුටීරයේ සාපේක්ෂාත්වය වැඩි කළ හැක්කේ. හරි. ජල පරිමාවක් එකතු වීම. අපි දන්නවා ජල පරිමාවක් එකතු වුනහම සාපේක්ෂාත්වය වැඩි වෙනවා. යම් ජල වාෂ්ප ස්කන්ධයක් ඉවත් කිරීමෙන් නෝ. එහෙම ඉවත් කිරීම ජල වාෂ්ප ස්කන්ධයක් ඉවත් කිරීමෙන් කියන එක වැරදි. ඉවත් කරාම සාපේක්ෂාත්වය මොකද වෙන්නේ? අඩු වෙනවා. උෂ්ණත්වය අඩු කිරීමෙන් නෝ. එතකොට කැපිටල් එම් කෙනෙක් කෙන අඩු වෙලා සාපේක්ෂව වැඩි වෙනවා. ඒ සහ C තමයි වැඩි පිටුර පිළිතුරු අංකය 4 කියලා ගන්න පුළුවන් ඒ සහ C. හරි. ඊළඟට 33 වෙනි ප්‍රශ්නේ රූපේ දක්වා ඇති ඒකාකාර ලෙස ආරෝපිත අනන්ත දිග සන්නායක කම්බියකි. ඒ සම්බන්ධයෙන් සිදුකෙත් පහසහම් ප්‍රකාශලකා බලන්න. කම්බියේ සිට ඈතට යක්ම විදුෂේස් තීව්‍රතාවයේ අඩුවේ. ඔව් අපි දන්නවා ඒක හරි. ගෝලාකාර ගෞරව සෘෂ්ටියක් තෝරාගත් කම්බියේ සිට ආර්ද්‍රක විදුෂේස මෙහෙම කියනවා. ඒක වැරදි ගෝලාකාර නෙමේ. මෙතනදී අපි තේරුම් ගන්න ඕනේ සිලින්ඩරාකාර ගෞරව සෘෂ්ටියක්. හරි. තෝරාගත් ගෞරව සෘෂ්ටිය මගේ සියලුම බල රේඛා ඡේදන යුතු ඒක වැරදි. සලකන ප්‍රදේශයක තියෙන බල රේඛා ඊතුනට කමක් නැහැ. ඒතට එහෙනම් ඒ ප්‍රකාශය විතරයි සත්‍ය ප්‍රකාශයක් විදිහට ගන්න හැකියාවක් තියෙන්නේ. ඊළඟට 34 වෙනි එකේ අපි දන්නවා දැන් මෙතනදී මේ ස්පින් එකක වස්තුවක් තියෙන චලන වෙන ආකාරය අහන්න. මෙතනදී මතක තියාගන්න වස්තුව තියෙන්නේ නාභිය සහ ප්‍රකාශ මේ සමා වෙන නාභිය F නෝට් සහ 2F නෝට් අතර. F නෝට් සහ 2F නෝට් අතරදී අපි දන්නවා තාත්වික ප්‍රතිබිම්බයක් ඇති වෙන්නේ වස්තුවට විශාලයි කියන එක. ඒක එහෙනම් වස්තුව විශාල වෙන්න ඕනේ. එහෙම තියෙන කිවෙන එකේද 3 වෙනි එකේ. හරි. 35 වෙනි ප්‍රශ්නේ වලට පුළුවන් මේ HRG සමාන කරන්න. සමාන කරාම පස්සේ 1.1 cm කියලා ගන්න පුළුවන්. හරි. ඊළඟට 36 වෙනි ප්‍රශ්නේ 10 වැඩි කිරීම 10 ප්‍රමාණය සබම් පටලයක් නිර්මාණය කිරීම සිදු කරන කාර්ය. අපි දන්න විදිහට වර්ගඵලයේ වැඩි කිරීම t. හැබැයි මෙතනදී වර්ගඵලෙ තියෙන්නේ සෙන්ටිමීටර වලින්. එහෙනම් 10 වැඩි කිරීම 10 වැඩි කිරීම සෙන්ටිමීටර මීටර ගන්න 10 දෙකින් වැඩි කරනවා. ඒ වගේ දෙන්නේ කිනුවෙන් 10^4 වැඩි කරනවා. ඒ වගේම අවසානයේ දෙකින් වැඩි කරන්න ඕනේ පෘෂ්ඨිකාදෙන කණිකල මොකද හේතුව? සබම් පටලයක පෘෂ්ඨ දෙකක් තියෙන නිසා. හරි. ඒක පිළිතුරු අංකය ඇවිල්ලා එක තමයි ඉවරදී පිළිතුරු. විද්‍යුත් චුම්බක වර්ණාවලිය අදෝ රක්ත කිරණ සිට එක්ස් කිරණ දක්වා වූ තරංගවල සංඛ්‍යාතයේ තරංග ආයාමයේ සහ වේගය වෙනස් වන ආකාරය හොඳින්ම දැනලා අපි දන්නවා සංඛ්‍යාතයේ වැඩි වෙනවා තරංග ආයාමයේ අඩු වෙනවා වේගය වෙනස් වෙන්නේ නැහැ. හරි 38. Right. 38 වෙනි ප්‍රශ්නේ සැපේම් වෝල්ටීතාව VCC හෝ කපහරි අවස්ථාවේ ක්‍රියාත්මක ට්‍රාන්සිස්ටර් එක VCE සංග්‍රාහක විමෝචකතාවය මොකද්ද කියලා අපි මම ප්‍රස්ථාරය පොඩ්ඩක් ඇඳලා මතක් කරන්න. මෙන්න මේ විදිහට හරි ගත්තහම ඔන්න ආකාරයේ ස්වභාවයක් තමයි ගන්නෙ. මෙතනට මේ පැත්තට අපි ගන්නවා IB මේ පැත්තට IC. හරි. ඒක ගත්තහම මේකට කියනවා සංක්‍රාමණික ලක්ෂණිකය කියලා. ඒතර මේ ආවිලා සංතෘප්ත අවස්ථාව. සංතෘප්ත මේ අවස්ථාවේ VCE සමානයි බිඳුවයි. මේ අවස්ථාවේ කපාහැරි අවස්ථාව මේ අවස්ථාවේ VCE සමානයි VCC වෙනවා. විකෘතියකින් ස්වරව සංඥා වර්ධනය වීම සඳහා මේ වරාසයේදී VCE සමානයි VCC බෙදීම දෙකක් වෙනවා. හරි. අටේ ප්‍රස්තාරේ විශේෂයෙන් මතක තියෙන ඉලෙක්ට්‍රොනික කරද්දී අපි මේ ප්‍රශ්නේ ඊටම ඒ තියරි කොටස් ඊටම පැහැදිලිවම පුතාලට කරලා ඇති ස්ටඩි පැක් වල. හරි. දැන් ඔයාලට පුළුවන් අඩුපාඩුවක් තියෙනවා නම් නැවත අඩුපාඩුව හදාගන්න. මම කරා. ඔව් හොඳයි. ඊළඟට ප්‍රශ්න අංක 39 ළමයි මෙන්න මෙහෙම කියලා තියෙනවා. මෙහි දක්වා ඇත්තේ ධාරාවක් ගලා යන සන්නායක කම්බියකි. මෙම කම්බිය පිහිට කඩදාසියේ යම් ප්‍රදේශයක ධාරාවේ දිශාව ඉලෙක්ට්‍රෝනෙන් ගමන් කරයි. මෙම චලිතවන ඉලෙක්ට්‍රෝන මත ඇතිවන බලයේ දිශාව විය හැකියි කියලා අපෙන් අහන්නේ. හරි. දැන් එතකොට කලබල වෙන්න එපා. කොහොම ඉවසීමෙන් මේක බලන්න ඕනේ. දැන් මෙන්න මේ විදිහට ධාරාවක් මෙහෙට ගලනවා. ඉලෙක්ට්‍රෝනියක් තියෙනවා. ඉලෙක්ට්‍රෝනි මේ දිශාවට තමයි යන්නේ. අපි දන්න ඉලෙක්ට්‍රෝනි ගමන් කරන යම් දිශාවකට නම් ඊට විරුද්ධව තමයි ධාරාව ඒක නිසා තියෙන ධාරාව ගැතිවෙන්නේ. හරි. එතකොට මේ මෙන්න මේ කම්බියේ මේ පැත්තේ කතිර මේ පැත්තේ ඩොට්. හරි. එතකොට මේ පැත්තේ ඩොට් කියලා කියන්නේ අනිවාර්යයෙන්ම එතකොට මෙන්න මේ ඩොට්. හරි. එතකොට මෙයාම තියෙන බලය අපිට හොයන්න පුළුවන්. F දන්නේ B කියන එක කෙනා උඩට දැන් ඉලෙක්ට්‍රෝනි ගමන් කරන උඩට නම් ඒක නිසා තියෙන ධාරාව ඇතිවෙන්නේ
පහළට. හරි එහෙනම් මෙතන B මෙහෙට ධාරා මෙහෙට බලය මෙහෙට. එහෙනම් ඉලෙක්ට්‍රෝනිය මත බලයක් හරි ඉලෙක්ට්‍රෝනිය මත බලයක් ඇති වෙන්නේ මෙන්න මේ දිශාවට. හරි විදියට තමයි බලයක් ඇතිවීම සිද්ධ වෙන්නේ. දැන් එතකොට මේගොල්ලෝ කියන කතාව බලමු. බලයේ දිශාව අපි දන්නවා කම්බියෙන් ඉවතට පිළිතුරු අංකය 3. කිසි ගැටලුවක් නැහැ. ඊළඟට 40 වෙනි ප්‍රශ්නේ දැන් මේ වගේ මෙන්න මේ සමහර තීරණ කොටස් ගැන ගොඩක් දරුවන්ට අවබෝධයක් නැහැ. ඔය ගණන් හදන්නම් වාලේ ගණන් හදනවා සමහර තීරණ වලින් කර්චොප් දැම්මහම ගොඩාක් ගණන් හදනවා කර්චොප් දාලා. නමුත් සමහර පොඩි පොඩි සියුම් තීරණ කොටස් ගැන අවබෝධයක් නැහැ. එතකොට සමහරලාට විභාගදී ප්‍රශ්නයක් එන්නේ මේ ගණන් හදන වේම නෙමෙයි සමහර සියුම් තීරණ කොටස් වලින්. ඒතරේ මේ තීරණ කොටස් අවබෝධ කරගත්තේ නැත්නම් ඔයාට ෆිසික්ස් වලට ප්‍රතිඵලයක් ගන්න අමාරුයි. හරි? එතකොට ප්‍රශ්නාංක 40 කියනවා විදුත්ගාමක බලයේ ඊවන අභ්‍යන්තර ප්‍රතිරෝධය ශ්‍රකා හරියහගේ කෝෂය කෝෂ රූපේ දක්වා ඇති බලයේ සම්බන්ධ කොට පරිපදේ සකස් කොට ඇත. ඒ සම්බන්ධයෙන් සුගති පහස්නා ප්‍රකාශ සලකා බලන්න කියලා. රයිට්? ඔව්. එතකොට දැන් මේ බලන්න මේකේ මහ දෙයක් නෑ. දැන් පළවෙනි එක්කෙනාගේ අවස්ථා දෙකේදීම මේ ප්‍රතිරෝධය හරහා ලැබෙන්නේ එකම විභවන්තනේ. මොකද කෝෂයේ අභ්‍යන්තර ප්‍රතිරෝධයක් නෑනේ. සමාන්තරගත වුණහම වෙන්නේ අර ඒ කෝෂ දෙකේම ධාරාවල එකතුවක් තමයි ආර් ලැබෙන්නේ නමුත් වෝල්ටිතාව වෙනසක් වෙන්නේ නැහැ. එතකොට සිම්පල් ලේ ප්‍රකාශ අපිට ලේ ප්‍රකාශ කියනවා අවස්ථා දෙකේදී ප්‍රතිරෝධ මගින් උත්සන්න සමතා සමානයි. ඔව්. ප්‍රතිරෝධය හරහා හැදෙන වෝල්ටිතා සමාන නිසා අවස්ථා දෙකේදීම සමතා සමානයි. ඒ අවස්ථාවේ පරිපථයේ ආයු කාලයට වඩා B අවස්ථා ඒ පරිපථයේ ආයු කාලයට වඩා අඩු ආයු කාලයක් B-ට ඇත. ඔව්. B පරිපථයේ එක කෝෂයකින් තමයි ශක්තිය හානි වෙන්නේ. මේ ශක්තිය සපයන නමුත් ඒ අවස්ථාවේ ශක්තිය සපයන්නේ කෝෂ දෙකේ. මෙතන කෝෂ දෙකේම සපයන නිසා එක කෝෂයකින් සපයන අලු ශක්තියක් තමයි වැවෙන්නේ. ඒ සඳහා වැඩි කාලයක් මේ ආයු කාලයක් මේකට තියෙනවා. ඒ B ප්‍රකාශයත් හරියි. අවස්ථා දෙකේදීම ප්‍රතිරෝධ හරහා ඇතිවන විභවාන්තර සමාන වේ. ඔව් ඒකත් හරි. එහෙම වෙන්න හේතුව කෝෂ අභ්‍යන්තර ප්‍රතිරෝධයක් නොතිබීම. ඒ අනුව සියල්ල සත්‍ය වේග තමයි පිළිතුර එන්න ඕනේ. ප්‍රශ්න අංක 41 තාප විකිරණය පිළිබඳ කර පිළිබඳව පහස්නහ ප්‍රකාශ වෙන නිවැරදි නොවනුයේ කුමක්ද මතක තියාගෙන මේ වගේ අවස්ථාවක නොවනුයේ එනම් ඉතිකටින් ඉලක් ගන්න තාප විකිරණ ස්වභාවයෙන්ම විදුත් චුම්බක වේ. ඔව් අපි දන්නවා තාප විකිරණ ස්වභාවයෙන් විදුත් චුම්බක. සියලුම තරංගායමන් වල විදුත් චුම්බක විකිරණ කරන සූර්යා පූර්ණ කෘෂ්ණ වස්තුවක්. ඒකත් hali විකිරණ හොඳින් අවශෝෂණය කරන වස්තු හොඳ විමෝචකද වේ. ඒකත් hali විකිරණයන් මෙන්ම විකිරණයෙන් පමණක් එක් ස්ථානයක තවත් ස්ථාන තාපයේ සංක්‍රමණය කළ හැකි. ඔව් සූර්යයාගෙන් අපිට ආලෝක ශක්තිය එන්නේ විකිරණයෙන්. හරි. විකිරණයෙන් හරි. ඊළඟට හිරුවෙලිය ඇති උෂ්ණ ස්ථාන සඳහා සුදු වෙනුම් නිර්දේශ කරනුවේ ඒවා තාප විකිරණ වැඩි වශයෙන් අවශෝෂණය කරන්නේ. තාප විකිරණ වැඩි වශයෙන් අවශෝෂණය කරන්නේ. ඒ අඩුවෙන්ම අවශෝෂණය කරන්නේ. ඒක නිසා තමයි සුදු වෙනුම් අපි පාවිච්චි කරන්නේ පාසල් වල. රයිට්? එහෙනම් පිළිතුරු අංකය මොකද්ද? 5. පුතේ මේක ඉතාම වැදගත් ප්‍රශ්නයක්. හරි දැන් මේ බලන්න පහත් දක්වා ඇත්තේ සලනවර්තී චලිතින වස්තුවක විස්ථාපනය සහ කාලය වෙනස් වන ආකාරයයි. මේ ප්‍රස්තාරයේ නිරූපණය වන චලිතයේ සමීකරණය මොකද කියලා අහනවා. එතකොට ඔයගොල්ලෝ දන්නවා සලනවර්තී චලිතයක විස්ථාපනය සඳහා සමීකරණේ x සමානයි a sin ඔමේගා t ධන 5. හරි ඔබ තමයි කතාව. එතකොට දැන් මෙතන ඔයාට පුළුවන් මේ රැල්ල දිහා බැලුවහම එකක් මෙන්න මේ විදිහට තමයි මේක තියෙන්නේ. මෙතනින් එහෙම ඇවිල්ලා ඔන්නෝම යන සිද්ධියක් තියෙන්නේ. මෙන්න මේ අවස්ථාවේ 5 බෙදීම 64යි. හරි. 5 බෙදීම 64යි. මෙන්න මේ අවස්ථාවේ 5යි. හරි. ඊට පල්ලෙහා දැන් තව පල්ලෙහාට යනවා. හරි. මේක කොච්චර 10යි. මේකත් 10යි. එතකොට අපි මෙන්න මේ t සමාන බිංදු අවස්ථාව ගත්තහම මේක බිංදුවක් වෙනවා. එතකොට ඒ අවස්ථාවේ t සමාන බිංදු අවස්ථාවේ මේක 5යි. 5 සමානයි. එතකොට විස්තරය ඔයා කෙලින්ම දන්නවා සමගින් බිහින්නම ඉහළට යන උපරිම තුන වෙලා 10යි. එහෙනම් 10 වාරයක් sin බිංදුව ධන 5. එතකොට මේක මෙහෙටම 5 බෙදීම දෙක කියන්නේ භාගයයි ළමයි. භාගය සමානයි sin capital 5. මේ sin 5. භාගය කියන්නේ sin පොතේ sin 30 නේද? එහෙනම් ඒ කියන්නේ sin 5 බෙදීම 6 සමාන වෙනවා. මෙතන sin 5. එහෙනම් අන්න කලාරම්භක කෝණේ 5 බෙදීම 6. හරි. එහෙනම් ඔයාලට ලියන්න පුළුවන් එතකොට x කියලා ගත්තොත් x සමානයි ඒකට 10යි sin omega. omega කියන එක කෙනා හොයාගන්න පුළුවන්. ඔයා දන්නවා දැන් මෙන්න මේ දෙක අතර පරතරය තමයි නේද? ආවර්ත කාලයෙන් භාගයක්. එහෙනම් ආවර්ත කාලයෙන් භාගයක් කියලා කියන්නේ 5යි 5 බෙදීම 64 අඩු කිරීම 5 බෙදීම 64. ඒක ආවර්ත කාලයෙන් භාගයක්. ඕක වැඩි කරන්න ඕනේ දෙකෙන්. ඒක ආවර්ත කාලය ගන්න පුළුවන්. හරි. එතකොට එහෙම ගත්තාම 4යි 5 බෙදීම 64 වැඩි කිරීම 2. හරි. දෙවරක් 8 දෙවරක් 4 8යි මේකම 8යි.
5 8 තමයි ඔයාට ගන්න පුළුවන් මොකක් කියලාද ආවර්ත කාලය. ඒතර ඔයා දන්නවා ඔමේගා සමානයි 2/5 බෙදීම t. එහෙනම් ඔමේගා සමානයි 2/5 ආවර්ත කාලයේ 5 බෙදීම 8 මේ උඩට යනවා. එතකොට 16 5 5 කැපෙනවා. ඔමේගා සමානයි 16. එහෙනම් අන්න x සමානයි a sin ඔමේගා කින් 16යි t ඍණ ඍණ කියලා ගන්නේ පල්ලිය හැන්ති නිසා 5 බෙදීම 6. හරි. බලන්න හොඳ ප්‍රශ්නයක්. හරි. සරලම වනදී චලිතයක ලාක්ෂණික සමීකරණය තමයි ඔය අරගෙන තියෙන්නේ. ඒ අනුව පිළිතුරු අංකය වලට ගන්න පුළුවන් පිළිතුරු අංකය 3 කියලා. ඒ y සමානයි 10 sin 16i t ඍණ 5 බෙදීම 6 කියලා. පැහැදිලිද? Right. Very good. හරි. ඊළඟට ප්‍රශ්න අංක 43 ප්‍රත්‍යාවර්ත වෝල්ටීයතාවයන් වල විශාලත්වය වෙනස් කිරීම සඳහා පරිණාමක භාවිතාවේ. මෙම පරිණාමක සම්බන්ධ සූත්‍ර 5000 ප්‍රකාශක සලකා බලන්න. මෘදු යකඩ මාධ්‍යයක් තුළ සුළි ධාරාවක් නැතිවීම වැළැක්විය නොහැකි අතර ධාරාව ගමන් කිරීම වැළැක්වීම සඳහා ආස්තර යොදා ඇත. ඔව් ඇත්. හරි. චුම්බක ශාවේ කාල සාපේක්ෂව සුළි අනිවාර්යයෙන්ම සුළි ධාරා ඇති වෙනවා. හැබැයි සුළි ධාරා දිගින් දිගටම ගමන් කරනහම තාපය ගොඩක් සැදලා අත් වෙනවා. ඒක නිසා ඒක වළක්වන්න තමයි මේ එකිනෙක අතර පරිපාලක ද්‍රව්‍ය වල ආස්තරණය කළ තියෙන්නේ. ඒතරේ ප්‍රකාශය හරි. විශිෂ්ටාබදාලට අඩු ද්‍රව්‍යයක් මේ පොදේ විශිෂ්ටාබදාලට වැඩි ද්‍රව්‍යයක් තමයි දාන්න ඕනේ. අවකර පරිණාමකයක කම්බිවල පොටවල අරය ප්‍රාථමිකයේ කම්බිවලට වඩා අවකර පරිණාමකයේ ද්විතීයික කම්බිවලට අරය ප්‍රාථමික කම්බිවලට වඩා වැඩි අගයක්. ඔව් ඒක හරි. අවකර වුණාම පස්සේ වෝල්ටේජ් එක අඩු කරනවා. ඒතර වෝල්ටේජ් එක ප්‍රාථමිකට වඩා ද්විතීයික අඩුයි. හැබැයි වෝල්ටේජ් අඩුනහම ධාරාව වැඩි වෙනවා. ධාරාව වැඩි වුණාම පස්සේ I වර්ගාකාර දෙක ශක්තිය උසාවියට අඩු කරන්නේ මේ මහත කම්බි තමයි අලු ප්‍රතිරෝධයක් ඇති කරන්න පාවිච්චි කරන්නේ. නේද? ඒ අනුව සී ප්‍රකාශෙත් හරි ඒ සහ සී තමයි නිවැරදි ප්‍රකාශ වෙන්නේ. ප්‍රශ්න අංක 44 x අක්ෂය ඔස්සේ ඒකාකාර විදුල ශේෂයක් පවතී. මූල ලක්ෂයේ කේන්ද්‍රය වන පරිදි කුඩා වෘත්තයක් හඳුන් ලැබේ. x සහ y අක්ෂවල a b c d යන ස්ථාන වලින් ඡේදනය කරයි. ලක්ෂයන් වල ඛණ්ඩාංග මෙහෙම වෙන අවම විභවයක් ඇත. අපි දන්නවා විභව අනුක්‍රමණයක් තියෙනවා. ඒකාකාර විදුල ශේෂයක විභව අනුක්‍රමණයක්. B සහ D ලක්ෂ විභව සමානයි. C වලට වඩා ඒ වල විභවය අඩු වෙනවා. මොකද විභව අනුක්‍රමණයක්. විභව බැස්මක්. විදුල ශේෂය ඒකාකාර නිසා. එහෙනම් A ලක්ෂයේ තමයි අවම විභවයක් දකින්න හම්බ වෙන්නේ. පැහැදිලි? Right. මෙතන තියෙනවා P සහ Q වෙන ආරෝපණ දෙකක් ඒකාකාර විදුල ශේෂයකට ලම්බකව ඇතුළත් වෙන්නේ නම් වේග සහිතව වෙනවලු පහත පරිදි තුලින් ඒවා ගමන් මාර්ග පහත පරිදි මේ එසේනම් ස්ථිරෝ කිය හැක්කේ. ඒතර මේ දෙකම අපි දන්නවා අඩු ආරයක් කියන්නේ අඩු ආරෝපණයක් තියෙන එක නා. මොකද හේතුව ඔයාට ගන්න පුළුවන් හරිද b v q සමානයි m v වර්ග බෙදීම r කියලා r උත්තර කරන්න පුළුවන්. r උත්තර කරාන් පස්සේ m v බෙදීම b q කියලා ගන්න පුළුවන්. හරි. එහෙම ගත්තාම දැන් මෙතනදී ඔව් ඒතර අරය වැඩි එක්කෙනා හරි ආරෝපණය අඩු එක්කෙනා තමයි වැඩි අරයක ගමන් කරන්නේ නේද? හරි. රස්කන්ධියත් බලපානවා. දැන් කොහොම වුණත් මෙතන කියන්නේ P සහ Q ආරෝපණ දෙකක් ඒකාකාර විදුලිය තුළත් වේ ඒවායි වේග සමාන වේ සහිත සමාන වෙනවලු ශේෂය තුළත් ගමන් මාර්ග. රස්කන්ධ ගැන කියලා නැහැ. හරි. හැබැයි අපිට මෙහෙම කියත හැකි ස්කන්ධ ගැන කියලා නැහැ. ඒතර දැන් මෙතන ආරෝපණ දිහා බැලුවම දැන් Q ගේ අරය අඩුයි. අරය අඩුයි කියලා කියන්නේ ස්කන්ධය අඩු වෙන්න පුළුවන්. ප්‍රවේග සමානයිනේ. හරි. ප්‍රවේගත් සමානයි. ස්කන් මේ චුම්බක සමානයි. එතකොට r m බෙදීම q කියන අනුපාතය තමයි ගන්නෙ. එතකොට p ගේ m බෙදීම q කියන අනුපාතය අඩුයි q ට වඩා. එතකොට මේකේ අපිට කියන්න පුළුවන් වෙන්නේ අපිට p ගේ ආරෝපණය ස්ථිරෝම. ස්ථිරෝම කියන්න බෑ. මොකද p ගේ ආරෝපණය q ගේ ආරෝපණය විශාලයි කියන්න බෑ. මොකද ස්කන්ධ වෙනස් වුණොත් එහෙම නේද? ආරෝපණය විතරක් බලන්න බෑ. ස්කන්ධයත් බලන්න ඕනේ. හරි. p සහ q ආරෝපණ දෙකම දනම් බව. අන්න බලන්න පොඩ්ඩක් ඒක. හරි මේ විදිහට එනවා නම්. එතකොට ඔයා දන්නවා වමත් නිමිතම පාවිච්චි කරන්නේ f. දැන් මේ ඇතුළට නැමෙනවානේ. f b දැන් මේ ආරෝපණ දන කියලා කියන්නත් බෑ. හරි. මොකද හේතුව ආරෝපණ දන වුණොත් එහෙම f. දැන් අපි f චුම්බක ශේෂය ඇතුළට තියෙන්නේ f දන්නේ b මෙහෙට ධන ආරෝපණ වුණොත් එහෙම මේ පැත්තට බලය ඇති වෙන්නේ. ඍණ ආරෝපණ වුණොත් මේ පැත්තට බලය ඇති. දෙකම ඍණ. එකෝ දෙකම ඍණ. ඔයතොල දෙකම f මේ පැත්තට ඇති වෙලා තින්නේ මේ දිශාවට නේ. ත්‍රියනුව ගත්තහම පස්සේ මේ දිශාවට බලය ඇති වෙලා තින්නේ. එහෙනම් ආරෝපණ දෙකම ඍණ කියලා අපිට කියන්න පුළුවන්. මොකද ඍණ ආරෝපණ මෙහෙට ගියොත් නෑ බලයක් ඇති වෙන්නේ. එහෙනම් ආරෝපණ දෙකම ධන නෙමේ ආරෝපණ දෙකම ඍණ බව අපිට කියන්න පුළුවන් පිළිතුරු අංකයේ කීයද? 4. අනිත් ඒවා ගන්න බෑ.
hari wisalat tiwani kata bagan bae mokada wisalat pe skandiyat bala panawa hari wisalat pe kirih etukoda hatarawi pilturu tamai apita niweredi pilturu ganna hakiyawa thiyena aropana dikama rina hari f b etara electron meheta awa dana me dara meheta yanne etara etulata tamai balaye hari right ilangata prashna anka 46 puthe hari eka sahakatcha karana kali me nika puthala andaganna awashya nan hari Aminangan prasangka 46 parimawa 50 ghana meteru kamarayak thula ushnathwaya 25 celsius viya mema kamaraya thula tushara ankaya 21 celsius saapekshata sira 75 athara kamara ushnathwaya santrupti vaspa skandaye 28ak wanne nam kamaraya thula adangu jala vaspa skandaye wanne hari santruptaka dila thiyena eka kisi prashnayak naha enam 75 medima 100 kiyala kiyanne simple m medima capital m santrupti jala vaspa skandaye dila thiyena meka 3 medima 4 kiyala liyanna puluwan simple name danne capital M kiyala kiyanne lamai kochcharadda 28 28 mekata meka apitama 7 ena simple M samanai 21 gram gana meter rate enan kochchara parimavathima 50ka parimavak thiyena enan simple ekata 21 wedi kirima 50 tamai ganna wenna ekaṭa gram wenawa 1050 kilogram nam 1005 kiyala oyata ganna hari prashne ekak nenne ekak neda hari 47 මිනේක v ආරම්භ ප්‍රවේගින් නිතුව සිරස් ඉහළට ප්‍රක්ෂේපණය කරන බෝලයක් නැගෙන උපරිම උසය එක දාන්න පුළුවන් සමීකරණ v වර්ග බෙදීම 2 g කියලා පිළිතුරු ගන්න පුළුවන්. හරි. right ප්‍රශ්න අංක 48 තමයි වැදගත් ගන්න. මේ දක්වා ඇත්තේ කෘෂ්ණිකාන්තී තීවන ද්‍රව්‍යයකින් තුල අරය r වල සිලින්ඩරාකාර නලයක් ඉල්ව ඇති ආකාරයයි. මෙම ද්‍රවය සහ වීදුරු අතර ස්පර්ශ කෝණය θ වෙනවා. ආරම්භයේදී කේසික උද්ගමනයේ h වේ. නලයේ ක්‍රමයෙන් පහළට ගිලවන විට නලයේ ඉහළ කෙළවර ජල මට්ටමට ජල මට්ටමේ සිට ඇති උස කැපිටල් h සමග ස්පර්ශ කෝණ θ වෙනස් වන ආකාරය අපෙන් අහන්නේ. හරි. දැන් මේක බොහොම පරිස්සමෙන් හදන්න ඕනේ. මේක රූපේ මෙන්න මෙහෙම තමයි තිබුණේ. අපිට මෙන්න මේ ආකාරයට තියෙනවා. මෙහෙම තිබුණා. ආයෙ මෙන්න මෙහෙම තිබුණා. right. මේක තමයි simple h කියලා කියන්නේ මේක තමයි capital h කියලා කියන්නේ right ඒක ඔයා දන්නවා ස්පර්ශ කෝණයේ θ කියලා ගත්තාම මේ simple h කියන එක කිනා සමානයි නැත්නම් අපි ලියන්න පුළුවන් h rho g සමානයි 2 t cos θ බෙදීම simple r කියන නලේ අර ඒක තමයි කතාව හරි දැන් ඔයා මේ capital h අඩු කරනවා කියලා හරි නෑ capital h අපි ගන්න වෙන්නේ වැඩි යමේ ගණන්නේ capital h මේ පැත්තට θ hari capital h adu karan simple h gawata enakama capital h me simple h mukuth wenas wenne ne hari sparsha kone wenas wenne ne mokada simple h wenas wenne ne hari mokada simple h pramanayak ihen lagenna puluwan namuth apita capital h pramanayak awasthawa thiyena ehera meka adu karan aawa kiyala ihen lagenna usa pramanata wada nale usa adu wenne ne habai mokada wenne menne metenin passe simple h capital h samaan unaha passe menne me widihata enu hari tika etakota h rho g සමානයි 2 t cos θ බෙදීම r. එතකොට ඔයාට දැන් simple h අපි තවත් අඩු කරනවා. simple h අඩු වෙනකොට rho g කියන එක කෙනා නියතයක්, r නියතයක්, කෘෂ්ඨික ආකතිය නියතයක්. එහෙනම් ඔයාට වෙන්නේ තවදුරටත් මේ ගිලිනස අඩු කරන්න අඩු කරන්න නා ගිලිනස අඩු වෙනකොට මේ cos θ කියන පදම අඩු වෙන්න සිද්ධ වෙනවා. එතකොට cos θ කියන එක කෙනා මොකද වෙන්න ඕනේ? h අඩු වෙනකොට cos θත් අඩු වෙන්න ඕනේ. cos θ අඩු වෙනවා කියලා කියන ස්පර්ශ කෝණය වැඩි වෙන්න ඕනේ. වැඩි වෙලා පල්ලෙහාට මාවහම පස්සේ ස්පර්ශ කෝණය 90ක් වෙන්න ඕනේ. හරි ස්පර්ශ කෝණය 90ක් වෙන්න ඕනේ. මොකද උසක් නැති වුණාම පස්සේ. හරි ඔය විදිහට. ඒතර ඒ 90 ගත්තාම h අඩු වෙනකොට cos θ අඩු වෙනවා. හැබැයි cos θ අඩු වෙනවා කියලා කියන්නේ කෝණය එන්නේ මොකක් වෙනවද? වැඩි වීම සිද්ධ වෙනවා. එහෙනම් මෙන්න මේ විදිහට ඇවිල්ලා කෝණය එන්නේ වැඩි වෙලා 90ට මෙන්න එක තමයි වෙන්න පුළුවන්. ඔතන තියෙන පිළිතුරු වලින් හොඳම පිළිතුර වෙයි. පැහැදිලිද? ඒක ඉතාම හොඳින් තේරුම් ගත යුතු ප්‍රශ්නයක්. හරි මේක ලියාගන්න මම පොඩි විස්තරයක් දෙන්නේ ඒකට. කේසික උද්ගමණයට ලක්වන උස කේසික උද්ගමණයට ලක්වන උස නලී ඉහළ පවතින උසට වඩා
නලයේ ජල මට්ටමින් ඉහළ පවතින උසට වඩා අඩු වූ විට ගැටලුවක් නොමැත. අඩු විට ගැටලුවක් නොමැත. ඒ අනුව කැපිටල් H යගේ සිම්පල් H දක්වා පැමිණෙන තුරු cos θ ට බලපෑමක් නොමැත. කැපිටල් H යගේ සිම්පල් H දක්වා පැමිණෙන තුරු cos θ ට බලපෑමක් නොමැත. නමුත් simple H වලගේ simple H වල capital H වඩා අඩු වන විට අනෙක් පද නියත බැවින් cos θ ද අඩු විය යුතුයි. cos θ ද අඩු විය යුතුයි. cos θ අඩු වීම යනු cos θ අඩු වීම යනු θ කෝණය වැඩි වීම. θ කෝණය වැඩි වීම. එහෙනම් ඔන්න ප්‍රශ්න අංක 48ත් ඔයාලට පැහැදිලිව තේරුම් ගන්න පුළුවන්. right? ප්‍රශ්න අංක 49 අපි බලන්නේ මෙන්න මෙහෙම තියෙනවා. රූපයේ දක්වා ඇත්තේ සන්නායකතාවයේ 2k සහ k වන සමාන ජ්‍යාමිතික මිනුම් සහිත වන සන්නායක දණු දෙකක් ශ්‍රේණිගත වන ආකාර සම්බන්ධ කර ඇති අවස්ථාවකි. මේ අවස්ථා දෙක සම්බන්ධ ප්‍රේත පහසම ප්‍රකාශ කරලා බලන්න. දැන් මේ වගේ ප්‍රශ්නයක් කරන්න ගියාම එකක් අද්දකීම් තියෙනවා. මම මේ ප්‍රශ්නේ නිර්මාණය කරේ විභාගයට අහු ප්‍රශ්නයක් අනුසාරයෙන්. ඒකෙන් ඔයාලට දෙන්න පුළුවන් සංකල්පයක් තමයි, ඒ කියන්නේ නැවත දෙන්න පුළුවන් සංකල්පයක් තමයි මම මේක හැදුවේ. හරි. දැන් මෙතනදී මේ අවස්ථා දෙකට උෂ්ණත්වයේ කාලයක් දුරත් එක වෙනස් වෙන හැටි අඳගන්න එක වැදගත්. හරි. දැන් මෙහෙම ගත්තාම මේක 2k මේක k. හරි. ඊට පස්සේ මේ විදිහට ගත්තාම ඊස්සේ මේගොල්ලෝ මේක k මේක 2k. දැන් උෂ්ණත්වයේ දුරත් එක ප්‍රස්ථාරගත කරාම මේ අවස්ථා දෙකේ. හරි. එන්න මේ විදිහට ගමුකො. තාප සන්නායකතාව වැඩි කියලා කියන්නේ ලෝහයක් වගේ. ලෝහයක ලොකු උෂ්ණත්වයක් තියාගන්න බෑ. හරි. උෂ්ණතරුකම බොහොම අඩුයි. එතකොට අපි 100 ගත්තහම මේ පොඩි උෂ්ණත්ව වෙන ශක්තිය. හැබැයි තාපසන්නායකතාවයේ වැඩි කියන උෂ්ණතරකෝණේ අඩුයි. තාපසන්නායකතාව අඩුයි කියලා කියන්නේ උෂ්ණතරකෝණේ වැඩි. හරි. එතකොට ඒ වගේම තමයි මෙතනදී තාපසන්නායකතාව මේක වැඩි උෂ්ණතරකෝණේ වැඩි මේක උෂ්ණතරකෝණේ අඩුයි. හරි. තාපසන්නායකතාව වැඩි. ඔන්නෝම තමයි වෙන්නේ. එතන මේ අවස්ථා දෙක මෙහෙමයි. හරි. එතකොට දැන් හරි. දැන් බලන්න මේක කියනවා අවස්ථා දෙකේදීම තාපය ගලාවේ සීගත සමානයි. ඔය මේක ප්‍රශ්නයක් නෑ. මොකද සමග තාපසන්නායකතාව ගත්තාම ඉස්සරහින් හිටියත් පස්සෙන් හිටියකම වෙනසක් නෑ. සමග තාපසන්නායකතාව ඒකයි. ඒක නිසා අනිවාර්යෙන් තාපය ගලාවේ සීගත සමානයි. හැබැයි කියනවා පළමු අවස්ථාවේ අතරම දුෂ්ණත්වයේ දෙවන අවස්ථාවේ දුෂ්ණත්වය වැඩි. ඔය මේක හරි නේ. මේ අවස්ථාවේ අතරම දුෂ්ණත්වය වැඩි. ඒක හරි. වැඩි උෂ්ණත්ව අනුක්‍රමණයක් ඇත්තේ සන්නායකතාව අඩු වෙන කොටසේ. ඔය එකත් හරි. සන්නායකතාව අඩු වෙන කොටසේ වැඩි උෂ්ණත්ව අනුක්‍රමණයක් තියෙනවා. පැහැදිලිද? ඔව්. ඒකට පල්ලෙ හැම පුතාලා පුළුවන්. නැත්නම් ඉර තින් තැනකින් මේ කැඳ ගන්න පොඩක්. හරි. හොඳයි. මේ ළඟට ප්‍රශ්න අංක 50 පුතේ මෙන්න මෙහෙම තියෙනවා. ඒ සන්නායක ගෝලයේ array simple a වන අතර එහි ආරෝපණයේ ධන කිව්වේ. හරි. අරය සිම්පල් බී වන කුහර සන්නායක ගෝලයක් තුළ ඒකකින් තබා වනසේ තබා ඇත. සී යනු ඒ සහ බී අතර පොදු කේන්ද්‍රයේ වේ. හරි. සී යනු ඒ සහ බී අතර පොදු කේන්ද්‍රයේ වේ. හරි. පහත ප්‍රකාශ සලකා බලන්න. හරි. දැන් මෙතන මේ ආරෝපණ මෙහෙම රැඳෙව්වහම වෙන වැඩේ පොඩ්ඩක් අපි බලමුකෝ. දැන් එතකොට මේ ඇතුළේ තියෙනවා මෙන්න මෙහෙම ප්‍රශ්න දෙකක්. හරි. කුහර ගෝලයක්. එතකොට දැන් මේ ගානේදී මෙයාගේ array simple a. හරි. array simple a. හරි. මෙයාගේ array simple b. එතකොට මෙන්න මෙයා බූගත කරනවා. හරි. එතකොට මේ ක්‍රියාවලිය තුන ගත්තාම දැන් මේකේ ආරෝපණ ව්‍යාප්තිය අපි ගත්තොත් මෙන්න මේ විදිහට මේ ආරෝපණයක් දුන්නාම හැසිරෙන්නේ. මෙන්න මෙතනට ධන කිව්ව ආරෝපණයක් අපි දෙනවා. හරි. ධන කිව්ව ආරෝපණ. ධන කිව්ව ආරෝපණයක් දුන්නාම ළමයි මෙයාගේ ඍණ කිව්ව ආරෝපණයක් පෙරණේ වෙනවා. ඇතුළු මුෂ්ටියේ ඍණ කිව්ව ආරෝපණයක් පෙරණේ වෙනවා. හරි. ඊළඟට එළියට ධන කිව්ව යනවා. හැබැයි එළියේ තියෙන ධන කිව්ව මේ ග්‍රවුන්ඩ් කිරීම නිසා ඉලෙක්ට්‍රෝන ගලාගෙන එන්නේ ඒවා උදාසීන කරනවා. ඔන්න ඕක තමයි අවසානයේ පවතින ආරෝපණ ප්‍රමාණය. දැන් එතකොට මේකෙදි මේ අතරමැදි ලක්ෂයන් වල ඉබෝයකණයක ඉතාම වැදගත්. හරි. දැන් මේකේ ඒ සහ බී අතර ලක්ෂයක් ගැන කතා කරන්න තියෙනවා. මෙන්න මේ වගේ ලක්ෂය. හරි. අපි තුමි සිම්පල් ආර ලක්ෂය කියලා. එතන විභවයට බලපාන්නේ මොකක්ද? මේක ලියන තීරයක් තියෙනවනේ. සන්නායක ගෝලයක් ඇතුළේ ඉන්නවනම් ගෝලීය පෘෂ්ඨ විභවය ඇතුළට බලපානවා.
hari yang aruban ini kini lini mana ini aruban ini kendera ini oke itu boleh lihat pulang. Tuh kan ya, ini main laksana itu aruban ini kini balapan. Ini dana aruban ini balapan. Mukadde simple lah aruban ini main aruban ini lini ini. Ini main aruban ini kendera ini oke itu lah dulu meten daragan sami kini lihat pulang. Hei nang, ini aru kini kini ada balapan apa? Ikan yang ada hatrai five epsilon q medium, rena q medium, mukadde a. Ikan himpitan main. Ini pasti, ini sama dengan rena kiumnya dana kiuma, jadi ma, ini mana rena itu, mau rena kiumnya sa, ikhya ada hatrai fa epsilon, ini itu kota, mereka rena kiu kena goldiya pushte, atur laksa ketemu yang mian ini, ekornya sa pushte ibu mian ada balap apa, ma, ekornya sa rena kiu rena itu ada ma, jadi ma, a ada mau kata putih b, hari itu simple a balap apa maknanya, mau simple ya atur laksa ketemu yang mian ini, a sa b atur laksa ketemu ini, ma, orang mikir tadulah suruh kerjain, ma b r kia ni, atur kiu jadi ma, ikhya ada හතරයි 5 සයිලෙන් ගත්තහම එකේ යන r එක එකේ යන b තමයි ගන්න වෙන්නේ. හරි. ඉතින් පළවෙනි ප්‍රකාශය කොහොමත් වැරදිව පේන්නේ. a සහ b අතර විභව අන්තරය. හරි. එතකොට b කියන ලක්ෂයේ විභවය අපි දන්නවා කොහොමද බිඳුවයි. හරි. b කියන ලක්ෂයේ විභවය මෙතන b කියන ලක්ෂයේ විභවය බිඳුවයි. හරි. b කියන ලක්ෂයේ විභවය බිඳුවයිනේ. a ලක්ෂයේ විභවය මොකද්ද? a ලක්ෂයේ බලපාන අර විභව දෙකම. v a ලක්ෂයේ ලියමු. a ලක්ෂයේ විභවය ලියුවහම මේ ධන q ආරෝපණ නිසා ඇති වෙන විභවය 1 යට 4.5 epsilon q බෙදීම 1 යට a හරි අරයගෙන් බලපාන ඒ වගේම 1 යට b එතකොට එහෙනම් va මෙහෙමයි vb කියන එකන සමානයි බිඳුවයි ওই දෙක අතර විභව අන්තරේ එතකොට මෙන්න මේ උත්තරේම තමයි එන්නේ එතකොට අතර විභව අන්තරේ ඒ ප්‍රකාශය හරි හරි ওই ප්‍රකාශය හරි ඊළඟට c සිට r දුරකින් ලක්ෂ්‍ය විභවය r කියන ඉස්සෙල්ලා කතාවම කියන්නේ ආදෘකින් ලක්ෂ්‍ය විභවය එක යට a දින එක යට b ලු එක වැරදි එක යට a නෙමෙයි එක යට r වෙන්න ඕනේ හරිද ත්‍රයන්ව මේකෙදි b ප්‍රකාශයේ පමණයි නිවැරදි හරි එතන මේ සන්නායක ගෝලෙ බෝලියද්දි සන්නායක ගෝලෙන් පිට ලක්ෂයක ඉන්නවා නම් a ආරෝපණ ටික කේන්ද්‍රයේ ඉන්නවා කියලා එතන තියෙන දුර අරගෙන ලියන්න පුළුවන් නැත්නම් සන්නායක ගෝලෙ තුල ඉන්නවා නම් විභවය ලියන්නේ මේ ගෝලීය පෘෂ්ඨය ආරේ තමයි එතනට බලපාන සෑමතරම විභවයේ නියතය පැහැදිලිද? ඒ මෙන්න මේ වගේ ස්වභාවයේ පැටලෙන ස්වභාවී ගැටලු ඉතාම හොඳින් අවබෝධ කරගන්න ඕනේ. එහෙම වුණොත් තමයි ඔයාලට ගොඩක් ප්‍රශ්න වලට සාර්ථකව පිළිතුරු ලියන්න හම්බ වෙන්නේ. හරි. එතකොට මේ අපි කතා කරේ රචනා ප්‍රශ්න පත්‍ර මේ සමාවෙන්නේ බහුවල ප්‍රශ්න පත්‍රාංක 3. එතකොට දැන්ට අපි ප්‍රශ්න 53ක් කරලා තියෙනවා. 150ක් ප්‍රශ්න කරලා තියෙනවා. අපි බලාපොරොත්තු වෙන ප්‍රශ්න පත්‍ර 20ක් විතර අපි හදලා කරන එක ප්‍රශ්න 1000. ඉතින් මේ ප්‍රශ්න 1000 අපි ප්‍රශ්න 1000 තුලින් බලාපොරොත්තු වෙන දරුවන්ට බහුවල කරනකොට තමන්ට වර්ධින තැන් කියලා දෙන්න. හරි. ඒ වගේම ප්‍රශ්න වර්ග හුරු කරන්න. විභාගය කියලා කියන මතක තියාගෙන විභාගයේ ඔයගලන්ට A එකක් B එකක් ගන්න එක ඔයගලගේ දක්ෂතාව වුණාට 100කට උඩපතිපලයක්. 100කක් දක්වා ඔයගලන් අරගෙන යන්න පුළුවන් කාරණා ටිකක් තියෙනවා. මොකද මේ ප්‍රශ්න ආකෘති හුරු වෙන එක. හරි. මේ ප්‍රශ්න ආකෘති කරලා කරලා ආකෘති ටික හුරු වුණාන් පස්සේ ඔයාලට අවම ප්‍රතිපලයේ 100කක් කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාගේ දක්ෂතාවයත් එක්ක B 100ක B එක කරගන්න B එක A එක කරගන්න පුළුවන්. ඉතින් ඒක නිසා ඒකට මහන්සි වෙන්න ඕනේ වැඩ කරන්න ඕනේ. හරි. ඉතින් මේ සම්බන්ධව ඔයාලට තවත් දේවල් ඔයාලට ප්‍රශ්න තියෙනවා අපේ ප්‍රශ්න ඔයාලට අහන්න තියෙන ප්‍රශ්න අපේ Facebook page එකේ comment කරන්න පුළුවන් නැත්නම් photo එකක් දාලා upload කරන්න පුළුවන් කළා ලංකාව පුරාමින් දරුවන්ට හරි ප්‍රශ්න අහන්න තියෙනවා අපිට inbox කරන්න එතකොට අපි ඒවත් මේ ප්‍රශ්න පත්‍ර වලට දාන්න. ඉතින් ඒකට විවිධ අවස්ථා වල ඔයාලට මොනවද ප්‍රශ්න අපිට දැම්මහම අපිට ඒවත් සාකච්ඡා කරන්න පුළුවන්. ඒ වගේම ඔයගලන් විවිධ පාසල් වල තියෙන ප්‍රශ්න පත්‍ර වල අමාරු ප්‍රශ්න අපිට එවන්න අපි ඒවත් මේවට දාලා ඔයාලට පැහැදිලි කිරීමක් කරනවා. හරි ඉතින් නැවත නැවතත් මේ ක්‍රමයේ තුලින් අවසානයේ බලාපොරොත්තු වෙන්නේ අපි දැනුම වේදන්න මේවා යම් අඩුපාඩු තිබ්බොත් මට ඒක පැහැදිලිව අපිට ඉන්බොක්ස් කරලා කියන්න මට මේ වගේ තැන් වල අඩුපාඩු තිබුණා කියලා. මොකද මේක ස්ක්‍රිප්ට් එකක් අනුව රඟපාන අවස්ථාවක් නෙමෙයි. හරි නළුවෙක් වගේ රඟපානව නෙමෙයි. ස්ක්‍රිප්ට් එක කියලා මේක අපේ ඉගැන්වීමේ හැකියාවක් තියෙනවා. ඒ ඉගැන්වීමේ හැකියාව කැමරාවක් ඉස්සරහ හදලා මේක උගන්වනවා. හරි ළමයින්ට ප්‍රයෝජනයක් ගන්න. ඉතින් ඒ නිසා ඔයාලට පුළුවන් ඒ වගේම මොන අඩුපාඩුවක් තිබුත් අපෝ දැනුවත් කරන්න. අපි ඊළඟට දැන් මේ ප්‍රශ්න පත්‍රයේ ලකුණු ප්‍රමාණය ඔයා බලන්න කොච්චරක් හරි ගියාද කොච්චරක් වැරදුනාද කියන ප්‍රශ්න පත්‍ර තුන කරද්දී ඔයාගේ වැඩිවීමක් තියෙනවද කියලා බලන්න. හරි එහෙනම් වැඩිවීමක් තියෙනවා නම් ඔයා සාර්ථකයි. හරි එහෙම සාර්ථක වෙන්න නම් අර මම කියපු විදිහට වැරදිච්ච ඒවා නැවත බලන්න ඕනේ. මම උගල් නිවන නැවත බලන්න ඕනේ. ඒක කරන්න ඕනේ. හරි ඒ වගේම ඔයාට අමාරු පාඩම් වලදී අපේ ස්ටඩි පැක් වලින් ඒ අමාරු පාඩම් කවර් කරගෙන ඔයාගේ ෆිසික්ස් වල ඒ සාමාර්ථය තහවුරු කරගන්න අවස්ථාවක් තියෙනවා ලංකාව පුරාම ඉන්න ඕනම දරුවෙකුට. හරි එහෙනම් අපි හම්බෙමු සාර්ථක තවත් හතරවෙනි ප්‍රශ්න පත්‍රයකින් ඔයගලන්ට දැනුම ලබා දෙන්න. හරි.